bakara මේ පටන් ගමු load balancers වලින් මේ තාම අපි 104 එක මැද්දේ ඉන්නේ ඇත්තටම කියනවා මම පොඩ්ඩක් ස්පීඩ් අප් කරන්නම් වැඩේ මේ අද මේ ටික කියන්නේ නෙට්වර්ක් සෙට් එක ඉවර කරගෙන පස්සේ හිමියද කරලා ඊටු ටික ස්පීඩ් අප් කරමු මේ where is my screen එක ෂෙයා කරලා නැහැ නේ තාමනේ දැන් හරිනේ හරි මේ නෙට්වර්කින් එක පාර්ට් එකක් තමයි මේ එන්ටර්සයිව් කියන්නේ load balancing solutions. එතකොට load balancing solutions වල අපි ඉස්සෙල්ලාම ඉගෙන ගන්නේ අද Azure load balancer එකයි application gateway එකයි. එතකොට මෙතන ගත්තොත් එම අපිට mainlyම Azure වල ඉගෙන ගන්න තියෙන තමයි load balancing පැත්තට ආවහම මේ firewall arrange හරි. firewall කියන්නේ load balancing මත මේක වෙන පැත්තක යන එකක්. ඉතින් ඒකේ solution එක තියෙන හැබැයි mainlyම මෙන්න මේ හතර තමයි load balancing වලට අපි Azure වල පාවිච්චි කරන්නේ. පළවෙනි තමයි application gateway ඊට පස්සේ front door load balancer traffic manager. එතකොට මේ දැන් application gateway එක ගත්තොත් මේකේ ඒකෙම extended advanced version එක තමයි front door කියලා කියන්නේ. ඊට පස්සේ load balancer එක ගත්තොත් මේකෙම advanced එක තමයි traffic manager කියලා කියන්නේ. එතකොට මේ දෙකේම especially මේ front door and traffic manager කියන එක මම අර කලින් කියලා region independent. ඒ කියන්නේ මේකට region එකක් නැහැ. අපි මේව configure කරද්දී අපිට අනිවාර්යයෙන්ම region එකක් select කරන්න වෙනවනේ. මොන region එකකට දාන්න කියලා. load application gateway and load balancer කියන එක. ඒ කියන්නේ අපි සාමාන්‍ය VM create කරද්දී ඒ වගේ. එතකොට හැබැයි front door කියන එක සහ traffic manager and entry ID එක මේ තුනම ඇත්තටම region independent. ඒක region එකක් අපිට නැහැ. මොකද මේවා global level එකේ වැඩ කරන දේවල්, වැඩ කරන services. ඉතින් මේවට එහෙම region එකක් දාන්න දෙන්නේ නැහැ. එතකොට usage විදිහට ගත්තොත් එහෙම application gateway එකක් මේලිම පාවිච්චි කරන්නේ තනිකරම මේ සහ front door මෙන්න මේ traffic එක HTTP traffic එක. ඒ කියන්නේ වෙබ් ගේට්වේස් විදියට වෙබ් ඇප්ලිකේෂන් මේ පබ්ලිෂ් කරන්න සහ ඒවා මැනේජ් කරන්න සහ සිකියුර් කරන්න තමයි අපි ඇප්ලිකේෂන් ගේට්වේ ෆ්‍රන්ට් ඩෝ පාවිච්චි කරන්නේ. එතකොට අපි ඒක ප්ලේස් කරන තැන අනුව තමයි ෆ්‍රන්ට් ඩෝ යනවද ඇප්ලිකේෂන් ගේට්වේ කියලා යනවද කියලා අපි තීරණය කරන්න ඕනේ. එතකොට මෙතෙන්දී ඇත්තටම ඇප්ලිකේෂන් ගේට් එකත් එක්කම අපිට තව කොම්පොනන්ට්ස් එකක් තියෙනවා. ඒකත් එක්ක අපිට load balancing options තියෙනවා ඇතුලේ configure කරද්දී. ඊට අමතරව අපිට පුළුවන් මේකෙදි තව මේකේ ෆයර්වෝල් කෑල්ලක් තියෙනවා. එතකොට ෆයර්වෝල් කෑල්ලක් ආවහම මේක ඇප්ලිකේෂන් ගේට්වේ කියලා නෙමෙයි අපි එතකොට යන්නේ WAF කියලා. වෙබ් ඇප්ලිකේෂන් ෆයර්වෝල්. එතකොට වෙබ් ඇප්ලිකේෂන් ෆයර්වෝල් එකත් මේකෙම එක ස්කිව් එකක් විතර තමයි තියෙන්නේ. හරි. එතකොට අපිට ඇප්ලිකේෂන් ගේට් එකෙන් කරන්නේ කෙලින්ම අපිට එතන load balancing rules වගේ set කරලා ඒ කියන්නේ load balancing solution එකක් විතර. ඒ කියන්නේ අපි ගත්තොත් web traffic එක එන එක back end එකේ වෙබ් ඇප්ලිකේෂන් සර්වර්ස් වලට නැත්නම් වෙබ් ඇප්ලිකේෂන්ස් වලට ඒක ලෝඩ් බැලන්ස් කරන එක තමයි ඇප්ලිකේෂන් ගේට්වේ එකෙන් මේන්ලිම කරන්නේ. සහ නැටින් පාර්ට් එක. හරි. හැබැයි අපිට සිකියුරිටි පැත්තක් ඔකට ඕන නම් අපි හිතමුකෝ දැන් ඔකට ඇටැක්ස් එනවා නවත්ත ගන්න ඕනේ. SQL injection හරි DDoS හරි මොන හරි වගේ ඇටැක් එනවා නවත්තන්න නම් DDoS නම් වෙනම DDoS protection දාන්න පුළුවන්. අපි ස්පෙෂලි ගත්තොත් SQL injection attacks එන තියෙනවනේ. ඒ වගේ වැට අමත්ත ගන්න ඕන නම් අපිට අනිවාර්යයෙන්ම WAF component එක කියන්නේ web application firewall component එක දාන්න. එතකොට ඒක තමයි මේකේ තියෙන security part එක. එතකොට එතෙන්දී rule set එකක් එනවා OWAF rules කියලා. අපි ඒක ඊළඟ part මේකෙදි ඉගෙන ගන්නවා 700 එකකට නෑ 500 එක 700 මට මතක නෑ. ওই දෙකේදී මේක තියෙනවා. හරි. ඉතින් ඒකෙදි ඇත්තටම අර මේ මම කව එතෙන්දි කියන්නම් සාමාන්‍යයෙන් ඔය ඒ rules සෑහෙන කියන්නේ predefined rules set එකක් තියෙන සාමාන්‍යයෙන් commonly available හැම issue එකකටම හැම attack එකකටම හරියන්න තමයි මේ rules ටික හදලා තියෙන්නේ. අපිට අමුතුවෙන් ඇත්තටම rules හදන්න අවශ්‍ය නැහැ. ගොඩක් වෙලාවට ඒ rules set එක අපි use කරනවා. ඒකේ තියෙන අනිත් පැත්ත තමයි ඔය මේ practically වෙන දේ තමයි සාමාන්‍යයෙන් application ඔය WAF එක දැම්මයන් පස්සේ සමහර web application වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ නැත්නම් මොකද එයාට එන traffic එක මේ WAF එකෙන් identify කරන malicious traffic එකක් විදිහට. එතකොට block කරනවා. එතකොට web application එක පැත්තේ maybe සමහර වෙලාවට සමහර development කරන්න වෙනවා මේ ඒ කියන්නේ proper security
මේ එකක් ඉම්ප්ලිමන්ට් කරනවා නම්. ඒතකොට ඒකට හරියන විදිහට. ගොඩක් මට පර්සනල් එක්ස්පීරියන්ස් එක මොකද මේ මම මේකනේ මම ටෙක් වන් වැඩ කරන කාලේ ඒක තැනක ඒ වගේ අපිට ඒ වැෆ් එකේ තිබිච්ච ඩිෆෝල්ට් රූල්ස් 30කට වැඩිය ගලවන්න උනා. ඒ කියන්නේ ඒ හැම එකම ඩිසේබල් කරනවා 30කට වැඩිය ඇප්ලිකේෂන් එක වැඩ කරනවා. ඒ කියන්නේ ඕකද වෙන්නේ අන්තිමට කියන්නේ ගේට් එක දාද්දි නෑ ගේට් එක නැතුවම ඇප්ලිකේෂන් එක හොඳට වැඩ කරනවා කියනවා. ඊට පස්සේ දැම්මම තමයි කේස් එක ගේට් එකේ වැරද්දක් කොහොමද තමයි එන්නේ. බැලුවම හොයලා බැලුවම ප්‍රශ්න එක නෙමෙයි ප්‍රශ්න තියෙන අතන. ඒක රූල්ස් වලින් බ්ලොක් වෙනවා. ඒ කියන්නේ යා ට්‍රැෆික් එක අයිඩෙන්ටිෆයි කරන්නේ බෑඩ් බිහේවියර් එකක් විදිහට. එතකොට ඒක ඇප්ලිකේෂන් එකෙන් ඒක රික්වෙස්ට් කරන හින්දානේ ඒක මෙයා කරන්නේ. එතකොට ඒ හින්දා අර ගොඩාක් රූල්ස් කම්ප්‍රොමයිස් කරන්නේ. එතකොට ඇත්තටම කියනවා වැෆ් එකක් තියෙන එක වැඩක් නැහැ. අර ඒ වෙලාවේ වැෆ් එකට ඒකෝල ඔල්රෙඩි පේ කරලා තියෙන හින්දා වැෆ් කියන එක දැම්මා. හැබැයි රූල්ස් භාගයක්ම නැහැ. ඉතින් සිකියුරිටි වල්නරබිලිටි එකක් එක තමයි ඇප්ලිකේෂන් එක දුවන්නේ. එතකොට ඔයගොල්ලන්ගෙත් මෙතන දැන් උදාහරණයක් විදිහට දැන් උදාර වගේ කට්ටිය ඉන්නවා. උදාර ලැබ්බින් උතන කන්ට්‍රෝල් එකක් තියෙන කට්ටිය. එතකොට ඔයගොල්ලෝ අර මේ ඔය ඇප්ලිකේෂන්ස් කට්ටිය ඇවිල්ලා ඒ වගේ මේ කවදා හරි ඇප්ලිකේෂන් ගේට්වේ සොලියුෂන් එකක් දාපු වෙලාවක එහෙම මයික්‍රොසොෆ්ට් එන්න ඕනේ නැහැ. හරිද? සමහර තර්ඩ් පාර්ටි ඇප්ලිකේෂන් ගේට්වේස් එහෙමත් තියෙනවනේ. ඒතර ඒවා වලත් මේ ප්‍රශ්න තියෙනවා. සිකියුරිටි කම්පොනන්ට් දාපු ගමන් අනිවාර්යයෙන්ම සමහර ඇප්ලිකේෂන්ස් වල එක එරර්ස් එනවා. ඒකේ රීසන් එක ගොඩක් වෙලාවට එක අර මේ රූල් සෙට් එකකින් තමයි. එතකොට ඒක අපි ප්‍රයොරිටි දෙන්න ඕන රූල්ස් ඩිසේබල් කරන්න නෙමෙයි ඇප්ලිකේෂන් එක පැත්තේ ඩෙවලොප් කරන්න කියනවා. මොකද ඒක කම්ප්‍රොමයිස් වුණෙන් පස්සේ මොකක්වත් ඇප්ලිකේෂන් කට්ටිය කියන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ ඩේටා බ්‍රීච් එකක් වුණාන් පස්සේ ඉන්න ඇඩ්මින්ලා තමයි ඒ කියන්නේ සිකියුරිටි ටීම් එක තමයි වග කියන්න ඕනේ. සිකියෝ කලේ නැද්ද? කොක තමයි අහන ප්‍රශ්නේ අන්තිමට. ඇප්ලිකේෂන් කට්ටිය වැඩ කරන්නේ නැහැ. ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ නැහැ. හින්දා මේක allow කරන්න උනා. එහෙම කියලා බෑ. එතකොට කියන්නේ අයියා නම් ඒක එස්කලේට් කරේ නැත්නම් ඕක තමයි එන ප්‍රශ්න. එනිසා සිකියුරිටි වලට අනිවාර්යයෙන්ම টොප් ප්‍රයොරිටි දෙන්න ඕනේ. මේ කම්ප්‍රොමයිස් කරන්න ඕනේ කිසිම රූල් එකක්. ස්පෙෂල් ඩිෆෝල්ට් තියෙන රූල්ස්. හරි. අනිත් එක බෝත් මේ හැම එකකම කියන්නේ සිකියුරිටි ඉන්වෝල්ව්මන්ට් එකක් තියෙන හැම කන්ෆිගරේෂන් එක කියන්නේ අපි හිතමුකෝ දැන් ඔය වැෆ් එක වගේ දේවල් නැත්තම් ෆයර්වෝල් ඒ වගේ ඒවා අනිවාර්යයෙන් මේගොල්ලන්ගේ ඩේටාබේස් එකක් තියෙනවා මොන දේවල්ද මේවා කරන්න ඕනේ. එතකොට ඒක ගොඩක් කරලා Microsoft ලා තියෙන ඔය virtual appliances network appliances ගත්තොත් එහෙම ඔය security සම්බන්ධ තියෙන ඒවා application web එක වෙන්න පුළුවන් firewall DDoS protections ඊට පස්සේ තා මොනවද ඔය defend එක Azure Defender endpoint protection ඒ වගේ Azure සහ M365 security stack එකත් එක්ක bind වෙලා තියෙන හැම එකක්ම Microsoft එකේ තියෙනවා database එකක් threat intelligent database කියලා. ඒතර මේක හැමතිස්සෙම අප්ඩේට් වෙන database එකක්. ඒක Microsoft backend එකෙන් maintain කරන්නේ. එතකොට ඒක ලෝකයේ වෙන හැම අලුත් ඉන්සිඩන්ට් එකම මේක රියල් ටයිම් අප්ඩේට් වෙනවා. එතකොට රියල් ටයිම් ප්‍රොටෙක්ෂන් එකක් ඇත්තටම තියෙනවා. මොකද දැන් සමහර අපි ඔන්ප්‍රොමයිස් ඇප්ලයන්සස් ගත්තොත් අපි සමහර ෆර්ම්වෙයාර් අප්ඩේට් එකක් හරි මොන හරි ඒ වගේ දාන්න ඕනේ. ඒකට අයිඩෙන්ටිෆයි කරන්න ඇටැක් එකක් වගේ. දැන් මේවැයම නෙමෙයි ක්ලවුඩ් ඔප්ෂන්ස් වල තියෙන හොඳේ. මොකද ඒක කෙලින්ම ඩිරෙක්ට් බෑක් එන්ඩ් එකෙන් කනෙක්ට් වෙලා තියෙනවා අර ඩේටාබේස් එකත් එක්ක. එතකොට රියල් ටයිම් ප්‍රොටෙක්ෂන් එක එනවා. අනිත් එක ගොඩක් වෙලාවට මේක ගොඩක් හැමතිස්සම වගේ රූල්ස් ඒ වගේ දේවල් අප්ඩේට් වෙනවා. අපි ඇලර්ට් එක ඉන්න ඕනේ වගේ දේවල් ආවම ඉම්ප්ලිමන්ට් කරන්න බලාගෙන. සමහරට බෑක් එන්ඩ් එකේ මේක අප්ඩේට් වෙනවා තියෙනවා. ඊට පස්සේ ෆ්‍රන්ට් ඩෝ එක හරි මේක එන්වයරන්මන්ට්ස් විදිහට ගත්තොත් එහෙම ඊට කලින් මේ ප්‍රයිවට් මේක ප්‍රයිවට් මෝඩ් මම කිව්වා ඇයි කියලා. හරි මේක අපේ රීජනල් ලෙවල් එකේ තමයි අපිට මැනේජ් කරන්න පුළුවන් ඇප්ලිකේෂන් ගේට්වේ. එතකොට ඒක ග්ලෝබලි බෑ. හරි ග්ලෝබල් යනවා නම් අපිට ෆ්‍රන්ට් ඩෝ කියන ඔප්ෂන් එක යන්න වෙනවා. ඊට පස්සේ එන්වයරන්මන්ට්ස් ගත්තොත් අපිට පුළුවන් ඇප්ලිකේෂන් ගේට් එක යූස් කරන්න Azure non Azure clouds ඒ කියන්නේ AWS Google ඒ වගේ cloud එක පාවිච්චි කරනවා. ඊට පස්සේ on premise. ඒ කියන්නේ උදාහරණයකට ගත්තොත් එහම ඇප්ලිකේෂන් එක තියෙන්නේ Azure වෙන්න ඕනේ නැහැ. අපේ වෙබ් ඇප්ලිකේෂන් එක සමහරට on premise වල තියෙන්න පුළුවන්. සමහර වෙන cloud එකක තියෙන්න පුළුවන්. හැබැයි අපිට පුළුවන් Azure වල තිබුණත් අපිට පුළුවන් pool එකක් විදිහට add කරන්න back end එකෙන්. targets add කරන්න විතරයි තියෙන්නේ. කෙලින්ම Azure එකේ Azure වල තියෙන application gateway එකට web traffic එක ගෙන්නගෙන එළියේ ඉඳන් එතනින් පල්ලෙහාට පුළුවන් අපිට ඒක distribute කරන්න අනිත් backends nodes වලට. ඒ කියන්නේ backend එක තියෙන්න පුළුවන් මෙන්න මේ තැන්වල තියෙන්න පුළුවන්. හරි. එතන ඉතින් ගොඩක් කට්ටිය දැන් ගොඩක් තියෙන්නේ දැන් අපි හිතමුකෝ දැන් on premise තියෙනවා නම් application එකක් අපිට පුළුවන් කෙලින්ම Azure හරහා ඒක protect කරගන්න. front door එකත් same මෙතෙන්දී ඇත්තටම security component එක WAF එක වෙන්නේ. ඊට පස්සේ මේ front door එකේ WAF එකට අමතරව NSG කියන component එකකුත් එනවා. හරි. එතකොට NSGs අපි දන්නවා already. NSGs කැලකුත් එනවා. NSG එකත් අපිට use කරන්න පුළුවන්. හරි.
ලෝඩ් බැලන්සර්ස් අනිත් පැත්තෙන් ගත්තොත් එimhe ලෝඩ් බැලන්සර් එකෙන් නමින්ම තේරෙනවා පියෝලි ලෝඩ් බැලන්සින් වල තමයි එතන. එතකොට එතෙන්දී වෙබ් ඇප්ලිකේෂන් විතරක් නෙමෙයි අපිට ලෝඩ් බැලන්සින් කරන්න අනිත් සර්විසස් පුළුවන්. ඒතකොට පොදුවේ TCP and UDP protocols දෙකම හැන්ඩල් කරන්න පුළුවන්. ඒතකොට HTTP වෙන්නත් පුළුවන් මේක ඇතුලේ HTTP දෙන්නත් පුළුවන්. RDP තියෙන්න පුළුවන් ඕන එකක් තියෙන්න පුළුවන්. හරි. එතකොට ඒක හැම එකටම වගේ අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් ඇප්ලිකේෂන්ස් සෝ සර්වර් එන්ඩ්පොයින්ට්ස් පොදුවේ තියෙන එකත් රීජනල් ලෙවල් එකේ තියෙන ලෝඩ් බැලන්ස් එක. ඒතකොට මෙතන තියෙන එකම ගැටලුව තමයි මෙතන අපිට ලෝඩ් බැලන්ස් එක පාවිච්චි කරන්න පුළුවන් Azure වලට විතරයි. හරි. Azure වල විතරයි මේක යූස් කරන්න පුළුවන්. එතකොට ඊට පස්සේ ඒක ප්‍රොටෙක්ෂන් එක අපිට හම්බෙන්නේ NSG ලෙවල් එකේ විතරයි. අපිට නෙට්වර්ක් සිකියුරිටි ගෲප් එකක් දාලා විතරයි මේක ප්‍රොටෙක්ෂන් එක අපිට දාන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් සිකියුරිටි පැත්තෙන් අපිට very limited මේකක් තියෙන්නේ. හරි. ඉතින් ලෝඩ් බැලන්සින් එක තමයි මේකේ මේන්ලිම වෙන්නේ. මෙතන තියෙන වෙනස තමයි ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි අපිට වෙබ් ට්‍රැෆික් එක විතරක් නෙමෙයි අනිත් ට්‍රැෆික් උත් මෙතන ලෝඩ් බැලන්ස් කරන්න පුළුවන් කියන එක. ඒතකොට මේකේ වෙනස්කම් මේවා තමයි. ඉතින් අපිට සමහරවිට දැන් මේ ඔක්කොම සමහර තැන්වල තියෙන කම්බිනේෂන් එකක් විදිහට යන්න වෙන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ ස්පෙෂලි වෙබ්සයිට් නම් අපිට වෙබ් ට්‍රැෆික් එක නම් ගොඩක්ම ප්‍රයොරිටි අපි දෙන්න ඕන අනිවාර්යයෙන්ම ඇප්ලිකේෂන් ගේට්වේ ලෙවල් එකට යන්න නම්. හරි. ඉතින් මේ දෙකම දාන්න පුළුවන්. හරි. ලෝඩ් බැලන්ස් එකක් තියන්න පුළුවන්. එතකොට ලෝඩ් බැලන්ස් වෙන්නේ ගොඩක් වෙලාවට අපි ගොඩක් මේ තියෙන්නේ මේකේ තියෙන ලෝඩ් බැලන්සින් වල අපි ඉගෙන ගමු පබ්ලික් and ප්‍රයිවට් තියෙනවා. අපි මම එතෙන්ද ඉතුරු ටික කියන්න. ට්‍රැෆික් මැනේජර් එක අපිට තියෙන්නේ ග්ලෝබල් ලෙවල් එකේ අපිට ලෝඩ් බැලන්සින්ස් වල ස්පෙෂලි DNS පැත්තේ දේවල්. එතකොට ඒක සපෝට් කරනවා Azure මෙන්න මේ environments වල. එතකොට මෙතන TCP UDP නෙමෙයි any protocol මෙතන සපෝට් කරනවා. හරි ඒ කියන්නේ ICMP වුණත් එතන මේවා කරන්න පුළුවන්. ලෝඩ් බැලන්සින් පැත්ත කතා කරලා ඉස්සෙල්ලාම අපි මෙතන ගත්තොත් ඔව් HTTP2 කියන්නේ එන ප්‍රොටෝකෝල් එකක් ඒක. මමත් හරියටම ඒක මේවා කරලා මම එක පොඩ්ඩක් බලලා කියන්නම් දැන්. මේ ඒ කියන්නේ වෙබ් ප්‍රොටෝකෝල් එක ගොඩක් දැන් Azure එක යූස් කරනවා. මම චෙක් කරලා කියන්න ඒක. ඉන් ඩීටේල් බලලා නැහැ මම. හ්ම් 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 ඔව් හ්ම් හ්ම් තියෙන්න පුළුවන්. තියෙන්න පුළුවන්. ඔව්. තියෙන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඒක මෙහෙමයි ගොඩක් වෙලාවට එක මේ ඒ ලෙගසි ඇප්ලිකේෂන් වල ওই ප්‍රශ්න ගොඩාක් තියෙනවා. මොකද මේ මොකක්ද ගොඩක් ලෙගසි ප්‍රොටෝකෝල්ස් තියෙන යූස් කරනවා දැන් මේ කියන්නේ එතන ඒ කන්ෆිගරේෂන් එකත් එක තමයි. හැබැයි එක ලෙවල් එකක් තියෙන ඒගොල්ලෝ මේන්ටේන් කරන දැන් අපි හිතමුකෝ එක්සැම්පල් එකකට මම එක රිලෙවන්ට් නෑ අපි හිතමුකෝ දැන් ඔය මම එක්සැම්පල් එකක් ගත්තොත් NTLM Kerberos කියලා ගත්තොත් එහෙම හරිද දැන් NTLM සම්පූර්ණයෙන්ම අයින් කරලානේ තියෙන්නේ හරිද දැන් Kerberos විතරයි යූස් කරන්නේ Windows Server 2025 වලින් ඉඳලා දැන් එක ලෙවල් එකක් තිබුණා ඒගොල්ලෝ NTLM සපෝට් කරනවා ඒක ක්ලයන්ට්ගේ රික්වෙස්ට් වෙනවනේ ක්ලයන්ට් ස්ටිල් ට්‍රැෆික් එක එවනවා නම් සර්වර් එක පැත්තෙන් ඇක්සෙප්ට් කරන විදිහට හදලා තිබුණා. ඒ කියන්නේ ඒක තිබුණා ඒක. මේ හැබැයි සර්වර් එක මේ යවද්දී අරක ඒගොල්ලෝ කියන්නේ බයි ඩිෆෝල්ට් එයාගේ වැඩ කරන කර්බරස් විතරයි. හැබැයි අර සපෝට් එක දීලා තිබුණා එක ලෙවල් එකක් එනකන්. ඒ වගේ සිනාරියෝස් තියෙනවා මේ හැම එකම. ඒ කියන්නේ යම් ලෙවල් එකකට අර බෑක්වර්ඩ් මේ සපෝට් එක තියෙනවා. හැබැයි එක තැනක් යනවා ඒගොල්ලෝ කෙලින්ම එනවුස් කරලම කට් ඔෆ් කරලා දානවා මේ ට්‍රැෆික් එක එන්ටර්ටේන් කරන්නේ නැහැ කියන එක. තියෙනවා ඒක ඇලර්ට්ස් අපිට පුළුවන් මේවා කරන්න. තියෙනවා. හ්ම්. ඔව්. ඔය කියන්නේ මෙතන කතන්න ඇප්ලිකේෂන් ගේට් එකද නැත්නම් මේ ලෝඩ් බැලන්සර් කියන එකද?
මෙතන මේක ලෝඩ් බැලන්ස් එක සම්පූර්ණ වෙන්නේ මෙතන මේක තනිකරම ට්‍රැෆික් එක මැනේජ් කරන එක විතරයි වෙන්නේ. ආ සාමාන්‍යයෙන් ඕවරෝල් ගත්තොත් එහෙම කොමන්ලි ගත්තොත් එහෙම ලෝඩ් බැලන්ස් සොලියුෂන්ස් කියලා කියන්නේ ට්‍රැෆික් එක මැනේජ් කරන එක කියන්නේ මැනේජ් කරනවා. ඒතකොට එතනින් මීන් කරන්නේ 100% සිකියුර් කරනවා කියන එක. ඒතකොට එයාගේ මේන් පර්පස් එක තියෙන්නේ ට්‍රැෆික් එක ලෝඩ් එක බැලන්ස් කරන එක. කියන්නේ එතෙන්දී එයා කතා කරන්නේ පිට බෑක් එන්ඩ් එකට බෑක් එන්ඩ් පූල් එකක් අනිවාර්යෙන් මේ හැම ලෝඩ් බැලන්සින් සොලියුෂන් එකම තියෙනවා. ඇප්ලිකේෂන් ගේට්වේ වෙන්න පුළුවන් ෆ්‍රන්ට් ඩෝර් ලෝඩ් බැලන්සර් ට්‍රැෆික් එක හැම එකම බෑක් එන්ඩ් පූල් එකක් තියෙනවා. ඉතින් කරන්නේ ට්‍රැෆික් එක එළියෙන් අරගෙන ඇතුළට එතනින් එයාගේ තියෙන රූල්ස් ඒවත් එක්ක එයා කරන්නේ රූල්ස් කියන්නේ ෆයර්වෝල් රූල්ස් නෙමෙයි ලෝඩ් බැලන්සින් රූල්ස්. හරි. එතකොට ඒ රූල්ස් එක්ක එයා කරන්නේ බෑක් එන්ඩ් එකේ මේ බෑක් එන්ඩ් එකේ බෑක් එන්ඩ් පූල්ස් වලට ඒක ඩිස්ට්‍රිබියුට් කරන එක. එතන අපි කන්ෆිග් කරලා තියෙන රූල්ස් එක. ඒ රූල්ස් තියෙන්න පුළුවන් කොහොමද ඩිස්ට්‍රිබියුෂන් එක යන්න ඕනේ. වේට් එක කොහොමද තියෙන්න ඕනේ කියන එක. අර බෑක් එන්ඩ් එකට කොච්චරක් යන්න ඕනේ මේ පැත්තට කොච්චරක් යන්න ඕනද එහෙම එහෙම. අපි මේක කන්ෆිග් කරලාදී ඔක පේනවා කොහොමද තියෙන්නේ කියලා. මේ අයිඩියා එක එක නෑ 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 නෑ. හ්ම් හ්ම්. ඔව්. මෙහෙමයි ඇප්ලිකේෂන්ස් අපිට පුළුවන් බැක් එන්ඩ් එකේ තියෙනවා අපිට ඔප්ෂන්ස්. එකක් තමයි අපිට VMs දාන්න පුළුවන් බැක් එන්ඩ් විදිහට. වෙබ් ඇප්ලිකේෂන්ස් ඇප් සර්විසස් දාන්න පුළුවන්. හරිද? එතකොට අපිට පුළුවන් මේ බැක් එන්ඩ් එකට කොහොමද යවන්න ඕනේ කියන එක. හරි අපි කන්ෆිගර් කරලා මම පෙන්නන්න. මේ එතෙන්දී ඔක තේරුණා කොහොමද මේක වෙන්නේ කියන එක. ඊට පස්සේ අපිට පුළුවන් හෙල්ත් ප්‍රොප්ස් බලන්න පුළුවන් හෙල්ත් එක චෙක් කරන්න බැක් එන්ඩ් එකේ බැලලා දැන් අපි මම ඒක එතෙන්දී කරන්න දැන් මේක කිව්වට තේරෙන්නේ නැහැ. හරි? හ්ම්. ඕ ඇප්ලිකේෂන් ගේට් එකේදී මේ දැන් අර හ්ම්. ඔව් ඔව්. නෑ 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 මෙතන වයිරස් ගාඩ් කියන්නේ දැන් මෙතන ඇත්තට ෆයර්වෝල් විදියට දැන් අපි ගත්තොත් Windows ෆයර්වෝල් එක තියෙනවනේ ඒක වයිරස් ගාඩ් ඒ කියන්නේ ඒ ප්‍රොටෙක්ෂන් කම්පොනන්ට් එකක් දැන් තියෙනවා ඒ කියන්නේ අලුතෙන් එන next gen firewalls කියලා ගත්තොත් එහෙම අපි දැන් ඉස්සර ෆයර්වෝල් ගත්තාම අපි තියෙන්නේ අපි සෙට් කරන සාමාන්‍ය පරණ legacy firewall වල තියෙන අපි සෙට් කරනවා මේ inbound and outbound deny and allow rules ටික විතරයි දාන්නේ. එතකොට ඒ rules ටික අනුව තමයි එයා වැඩ කරන්නේ. හරිද හැබැයි දැන් නෙක්ස්ට් ජෙන් 5 වල එනවා ඒව දැන් තියෙන මේක තමයි අර ඔයා කියන වයිරස් ගාඩ් වගේ කම්පොනන්ට් එකකුත් තියෙනවා. ඒ ඔප්ෂන් එකක් තියෙනවා. එතකොට ඒක තමයි අර බෑක් එන්ඩ් එකෙන් සමහරට අප්ඩේට් කරන්නේ. ඔය ලේයර් 7 වගේ දේවල් එද්දි ඒ ඔප්ෂන් එක නෙක්ස්ට් ජෙන් 5 වල කියලා කියන්නේ ඒකයි. දැන් මේකම ඒ ලෙවල් එකේ තමයි නැත්තම් මේ අර එකක් තමයි ඒ තියෙන මේ මොකද්ද ඇටැක්ස් ඒ කියන්නේ වොන්ඩබිලිස් අපිට හැන්ඩල් කරන්න බෑ. අනිත් එක බිස්නස් කම්පිටිෂන් එක. දැන් next gen firewall කියලා ඒ වගේ ඉන්ට්‍රොඩියුස් කළාම එක බිස්නස් එක ඒ firewall කට්ටියට සෑහෙන්න ඉස්සරහට යන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් අලුත් ෆීචර්ස් නේ. එන ගොඩක් පේන් පොයින්ට්ස් තියෙන ෆීචර්ස් ඒවා. ඒවා අනිවාර්යයෙන්ම එක තැනකින් නැත්තම් කට්ටියට එනවා ෆයර්වෝල් එකට වෙනම ෆයර්වෝල්ස් වලට වෙනම දාලා ඊට පස්සේ අර වගේ ඒවට වෙනම end point security හරි තව මේ වීඩියෝ කියන්නේ ඔය වගේ ඇඩිෂනලි ලේයර් එකක් යවන්න දෙනවා අර වගේ වෛරස් ගාඩ් ලෙවල් එකේ වගේ. හරි. ඉතින් ඒ වගේ තියෙන හැබැයි 100ක් අර වෛරස් ගාඩ් කියන එකම 100ක් මෙතන දාන්න බෑ. හැබැයි යම් කිසි ලෙවල් එකක මේකක් තියෙනවා. අනිත් එක තමයි අගේ වගේ මේ දැන් load balancer solutions කියලා ගත්තොත් මේ හතර mainlyම load balancing options තියෙන්නේ. හැබැයි ඒකට added layer එකක් විතර තමයි security part එක මෙතින් add වෙන්නේ. ඒ කියන්නේ ඒක optional feature එකක් විදියට. දැන් අපිට WAF එක නැතුව application gateway දාන්න ඕනේ. අපි අද මේ පාඩම ඉගෙන ගන්න application gateway කියන කැලේ විතරයි. WAF කියන එකක් දාන්නේ නැහැ. WAF කියන එක දානවා නම් ඒකට වෙනමම price tag එකක් තියෙනවා. ඒකට වෙනම configuration එකක් එනවා. එතකොට ඒක වෙනමම විදියට යන එකක්. ඒ කියන්නේ වෙනම විදියට නෙමෙයි. ඇත්තටම මේකට උඩින් application gateway එකක් තියෙනවා. ඒකේ configurations ටික එහෙමම හදනවා. හැබැයි අපි ඒ traffic එක intercept කරන්න security part එකක් දානවා. දැන් අපි මෙතෙන්දී application gateway එකේ වෙන්නේ load එක බලලා load balancing rules ටිකක් විතරයි තියෙන්නේ. සහ net rules ටිකක් විතරයි තියෙන්නේ. WAF එක දාපු ගමන්
අර රූල්ස් දෙකට අමතරව net සහ load balancing rules වලට අමතරව security rules ටිකක් add වෙනවා. හරිද? ඒතකොට security filtering එකකුත් වෙනවා එතනින්. ඒක තමයි වෙන්නේ. හරි. පුළුවන් මම දැන් අපි දාද්දි බලමු. දාද්දි ඔක පේන්නනවා. මම pricing calculator එකනොත් පෙන්නන්නම්. අනිවාර්යයෙන් මේක අපිට මේ කියන්නේ කෙලින්ම පෙන්නනවා. දැන් අපි enable කරාද අපෙන් අහනවා. drop down menu එකක් පෙන්නනවා. WAF එකද දානවද නැත්නම් application gateway 1ද 2ද එහෙම අහනවා. එතෙන්දී අපිට තීරණය කරන්න පුළුවන් මොකක් එකද යන්නේ කියලා. මම ඒක පෙන්නන්න කරන්න විදිය. ඒතර ඒ කන්ෆියුෂන් එකක් තියෙනවා. හරි. මම අප යනවා. හ්ම්. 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 මෙහෙමයි මේ හතරම එකම දේවල් ටික තියෙන්නේ මේ හතර ඩිෆරන්ෂಿಯේට් වෙන්නේ මේ අපි යූස් කරන ප්ලේස් එක අනුව. දැන් අපිට රීජනල් ලෙවල් එක අපි දුමු අපි සවුත් ඊස්ට් ඒෂියා ඉන්නේ. සවුත් ඊස්ට් ඒෂියා රීජන් එක විතරයි අපේ තියෙන්නේ. සම්මා මේ එතකොට අපි ඒ ලෙවල් එකේ අපි යූස් කරනවා නම් අපිට ඇප්ලිකේෂන් ගේට් එකක් ඇති. අපේ වර්ක්ලෝඩ් එක තියෙන ඒ ලෙවල් එකේ. හැබැයි අපිට ග්ලෝබලි ඕන නම් අපේ හැම රීජන් එකකම තියෙනවා නම් අපේ වර්ක්ලෝඩ්ස් අපිට රවුට් කරන්න. ඒ කියන්නේ අපි දුමුකෝ අපේ ඇප්ලිකේෂන්ස් තියෙන්න පුළුවන් US රීජන් එකේ එක සබ්ස්ක්‍රිප්ෂන් එක ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ සවුත් වෙස්ට් ඒෂියා තව එකක් තියෙනවා. එහෙම තියෙනවා අපිට මුළු ඔක්කොම ඇප්ලිකේෂන් ගේට් එකට ගෙන්න ගන්න බෑනේ. මොකද ඇප්ලිකේෂන් ගේට් එක ලිමිටේෂන් ඇතුනේ ඒක රීජන් එක විතරයි පුළුවන් කියලා. අපිට යන්න ඒ වෙලාවට ෆ්‍රන්ට් ඔප්ෂන් එකට යන්න වෙනවා. මේක වෙනස්කම් ඒක තමයි තියෙන්නේ. දැන් මෙතන බලන්න හොඳටම මේ හැම එකම ඔක්කොම මේ දෙකේම හැම එකම එකයිනේ. ප්‍රොටෝකෝල්ස් ටික එකයි ඊට පස්සේ මෙතන එන්වයරන්මන්ට් එක එකයි මෙතන සිකියුරිටි වල මෙතන විතරයි දෙකේම WAF කම්පොනන්ට් එක තියෙන NSG කැලලක් වල තියෙන වෙනම ඒක වෙනමම තියෙන එක මේ වෙනස්කම තියෙන මෙන්න මේ දෙක. ES no එකක් තියෙනවා. එතන මේක ES මේක no. හරි load balance එකේ නම් පොඩි මේකක් තියෙනවා. මොකද එතන මෙතන TCP and UDP කතන්දර සෑහෙන සම්පූර්ණ වෙනස් කරලා තියෙනවා. හැබැයි එතන ඉතින් TCP and UDP තමයි majority අපි use කරන protocol තියෙන. අනිත් ඒවා ඉතින් ICMP වගේ ඒවා තමයි පොඩි පොඩි add වෙන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන administration මෙන්න මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. හැබැයි මේකේ මේ වෙබ් එකයි. ඉතින් මේකත් අර මේ හ්ම් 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 ඔව් හ්ම් පුළුවන්. මෙහෙමනේ දැන් ස්ට්‍රැෆික් මැනේජර් කියන ග්ලෝබල් ලෙවල් එක යන එකක්. ඕක කෙලින්ම මෙහෙමනේ අපි කොහෙටද පොයින්ට් කරන්න කියන එක තමයි තීරණය වෙන්නේ. දැන් මම එක පොඩ්ඩක් මේක පොයින්ට් කරන් පෙන්නන්නම්. හරිද? දැන් අපි දුමුකෝ මේකට පොඩ්ඩක් මේ වඩු තියෙන ගා මෙතන ගමු. දැන් අපි තියනවා එක රීජන් ඇතුලේ මෙතන වක ලෝඩ් එකක් තියෙනවා. මෙතන තව ලෝඩ් එකක් තියෙනවා. මෙතන තව ලෝඩ් එකක් තියෙනවා. හරිද? මෙතන තියෙනවා ට්‍රැෆික් මැනේජර් එක. හරි? එතකොට මේ ඔක්කොම මෙතනින් තමයි බැලන්ස් වෙන්නේ. හරිද? මෙතන දැන් සිකියුරිටි කම්පොනන්ට් එකක් නැහැනේ. අපිට පුළුවන් සිකියුරිටි ඕන නම් මෙන්න මේ ලෙවල් එකේදී දාන්න පුළුවන්. මේ ලෙවල් වලදී සිකියුරිටි දාන්න පුළුවන්. ඉන්ඩිවිජුවල් විදියට. ප්‍රශ්නයක් නැහැනේ. දැන් මෙතන ට්‍රැෆික් මැනේජර් එක දැන් අපි දුමු අපේ මේ ඔක්කොම වෙබ් ඇප්ලිකේෂන්ස් කියලා. වෙබ් ඇප්ලිකේෂන්ස් තියෙනවා. අපිට වෙබ් ඇප්ලිකේෂන් තියෙන ට්‍රැෆික් මැනේජර් නැතුව මෙතන ෆ්‍රන්ට් ඩෝ යන්න පුළුවන්. මෙතන ෆ්‍රන්ට් ඩෝ යන්න පුළුවන්. අපි හිතමුකෝ මෙතන තියෙන්නේ වෙබ් ඇප්ලිකේෂන් විතරනේ. මෙතන තියෙන මෙතන වෙන මොකක් හරි සොලියුෂන් එකක් තියෙනවා. මට වෙබ් ඇප්ලිකේෂන් නන් වෙබ් කියන්නකෝ. නන් වෙබ් ඇප්ලිකේෂන් එකක් තියෙනවා. එතකොට අපිට ෆ්‍රන්ට් ඩෝ යූස් කරන්න බෑ. මොකද මේ අපිට යන්න වෙන්නේ මොකද්ද? ලෝඩ් මොකද්ද? ට්‍රැෆික් මැනේජර්. ට්‍රැෆික් එක රවුට් කරන්න. එතකොට අපිට ඒ වගේ තැන්වල පුළුවන් මෙතන නන් වෙබ් මේ කියන්නේ ඒ වගේ තැන්වල අපිට අර මේ විදිහට ඉන්ඩිවිජුවල් රීජන් වල මේ විදිහට සොලියුෂන්ස් දාන්න පුළුවන්. සිකියුරිටි එක විතරක් නෝ.
හරි එතකොට මේ තැන්වලට මේ කියන්නේ අපි තුම එක ෆ්‍රන්ටෝ දාන ප්‍රශ්නයක් නෑ අර මේ ෆ්‍රන්ටෝ කොම්පොනන්ට් එක එනවනේ ට්‍රැෆික් මැනේජර් නමයි කියලා සිකියුරිටි නැහැ කියන්නකෝ එහෙනම් අපිට එක්කෝ මෙතන මේ එන ට්‍රැෆික් එක මෙතනින් මේ රවුටර් යන ට්‍රැෆික් එක මෙතන ෆයර්වෝල් එකට හිට් කරන්න පුළුවන් එහෙම නැත්නම් මෙතන මේ පැත්තේ තින්නේ වෙබ් ඇප්ලිකේෂන්ස් ගේට් එක විතරක් නම් සෝරි වෙබ් ඇප්ලිකේෂන්ස් නම් මෙතන වෙබ් ඇප්ලිකේෂන් ගේට් එකක් දාන්න පුළුවන් ඇප්ලිකේෂන් ගේට් එක හරි වැෆ් එකක් දාන්න පුළුවන් ඒ විදිහට ඒ ලෙවල් එකෙන් හදා ගන්න ඕනේ මෙතන අපි just use කරන්නේ routing වලට විතරයි ඒ කියන්නේ ට්‍රැෆික් එක මේ ඩිස්ට්‍රිබියුට් කරන්න විතරයි use කරන්නේ හරි එතකොට අර කිසිම ලිමිටේෂන් එකක් නැහැ අපිට වෙන එකකට යන්න පුළුවන් කියන එක. අපි කියන්නේ අපි මේකෙම මේ අපි මේකෙම යූස් කරන්න ඕනි කියලා මේක ගන්න නියමයක් නැහැ. අපිට මේක දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ නැති කොම්පොනන්ට්ස් අපිට අනිත් ඒවා රිකවර් කරන්න දෙනවා කොහොමද? අපිට සිකියුරිටි නැතුව මේක කරන්න බෑනේ මොනක්වත්. Then distributes traffic to services across global Azure regions while providing high availability and responsiveness. මෙතන තනිකර සිකියුරිටි කැලලක් කතා කරන්නෙම නැහැ. හරි. අපිට සිකියුරිටිත් එක්ක යනවා නම් ෆ්‍රන්ට් ඩෝර් එකට යන්න පුළුවන්. හැබැයි එතනත් ස්ටිල් අපිට යූස් කරන්න පුළුවන් HTTP විතරයි. අපිට non HTTP traffic උත් තියෙනවා නම් common ඒ කියන්නේ HTTP plus අනිත් UDP TCP අනිත් ඒ ඔක්කොමත් එක්ක යනවා නම් මෙන්න මේක තමයි යන්න ඕනේ. ඒක ගිහිල්ලා අපිට පුළුවන් අර ඉන්ඩිවිජුවල් තැන් වලින් ඉන්ඩිවිජුවල් රීජන් ලෙවල් එකෙන් අපිට අපිට ස්පෙસિෆිකලි HTTP එක විතරක් කන්ට්‍රෝල් කරන්න ඕන මේ රිසිකියෝ කරන්න ඕන අපිට අන්න WAF එකක් දාන්න පුළුවන් ඒ ලෙවල් එකේ. එහෙම නැත්නම් අපිට ෆයර්වෝල් එකක් දාන්න පුළුවන් පොදුවේ. හරි. ඒ විදිහට දාන්න පුළුවන්. ඒ කියන්නේ අර තනි එකකින් සමහර SKUs තියෙනවා. ඒ කියන්නේ දැන් ඕක තියෙනවා ගොඩක් ඔය මේ අපි දැන් ඔය M365 ප්‍රොෆයිලින් කරද්දිත් ඒ වගේනේ. මේ දැන් අපි අර ගොඩක් වෙලාවට කියනවානේ දැන් මේ යූසර්ස්ලා 100ක් ඉන්නවා නම් 10 දෙනෙකුට විතරයි exchange online ඕනේ. ඊට පස්සේ 90කට ඕනේ හැබැයි මේ M365 E3. එතකොට අපිට M365 E3 ගන්න නැහැනේ අර 100 දෙනාටම 10 දෙනෙකුට විතරක් E1 එක exchange online P1 එක අරගත්තා. ඊටු 90ට විතරයි M365 E3 එක ගන්නෙ. හරි ඒ වගේ තමයි අපිට ඒ වගේ ප්‍රොෆයිලින් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඒක ගොඩාක් රිලෙවන්ට් නැහැ මේ එක්සැම්පල්. හැබැයි මම අර ඩිෆරෙන්ෂিয়েට් කරන්න ඕනද කිව්වේ. මේ අපිට ඇඩ් කරන්න ඇඩොන්ස් දාන්න පුළුවන් ඕන තැනක දාන්න පුළුවන්. කොහෙද ලූප් හෝල් එකක් තියෙන ඒක ෆිල් කරන්න පුළුවන් මොකක් හරි කම්පොනන්ට් එකක් දාලා. දැන් මෙතන ට්‍රැෆික් මැනේජර් යූස් කරනවා කියන අනිවාර්යෙන් සිකියුරිටි කැලලක් ඩ්‍රොප් වෙනවානේ. මෙතන ඇත්තෙම නැහැනේ. මේ සිකියුරිටි එකක් ඇත්තෙම නැහැ. එතකොට මේක ෆිල් කරන්න අපිට පුළුවන් මේවා පාවිච්චි කරන්න පුළුවන්. මේ දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එක්කෝ මේ ට්‍රැෆික් එක පල්ලෙහාටම ගෙන්නගෙන NSG ලෙවල් එකෙන් කන්ට්‍රෝල් කරනවා. ඒ කියන්නේ හැබැයි ඒක ටූ රිස්කි මොකද NSG ලෙවල් වල NSG වැඩ කරන්නේ සබ්නෙට් මොකද්ද මේව ලෙවල්නේ මොනවාද සබ්නෙට් ලෙවල්නේ. එතකොට ඒක සෑහෙන පල්ලෙහාටම ඇවිල්ලා. අනිවාර්යයෙන්ම එක්කෝ වෙබ් ට්‍රැෆික් නම් WAF ලෙවල් එක අපිට ඒක පෙරිමීටර් ලෙවල් එකෙන්ම නවත්ත ගන්න ඕන නම් ෆයර්වෝල් එකට හිට් කරන්න වෙනවා. එන ඇනි ට්‍රැෆික් කියන්නේ එතකොට ෆයර්වෝල් එකට බද්දලා තමයි පල්ලෙහාට ගන්න වෙන්නේ පල්ලෙහාට. මෙතනින් එන එක. ෆයර්වෝල් එක හරහා තමයි පල්ලෙහාට ගේන්න වෙන්නේ. හැම කොමන් ට්‍රැෆික් එක නම්. හරි. ඕකේ. මේ මම මොනවාරි ඕකේ තව තියෙනවා නම් අප්ඩේට්ස් මම එවන්නම් මේ මොනවාරි මම බලන්නම් පොඩ්ඩක් තව ඔකට මොනවද කරන්නේ. හරි ලෝඩ් බැලන්සර් පබ්ලික් ලෝඩ් බැලන්සර් දැන් අපි ඉස්සෙල්ලා ලෝඩ් බැලන්සර් එක කතා කරමු පබ්ලික් ලෝඩ් බැලන්සර් එකට ගිහිල්ලා මේකේ තියෙනවා අතනම් ප්‍රයිවට් and පබ්ලික් ලෝඩ් බැලන්සර්ස් කියලා දෙකක් තියෙනවා එකක් බලමු ඉන්ටර්නල් ලෝඩ් බැලන්සර් ප්‍රයිවට් හරි ඉන්ටර්නල් දෙකම කියනවා ඒ කියන්නේ පබ්ලික් ලෝඩ් බැලන්සර් කියන්නේ හැමතිස්සෙම එක්ස්ටර්නල් එළියට එක්ස්පෝස් වෙන එකක් හරි එතකොට අපිට එළියේ ඉඳන් එන පබ්ලික් ට්‍රැෆික් එක ඇතුළට ගන්න ඕන නම් අපිට පබ්ලික් ලෝඩ් බැලන්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අරගෙන ගොඩක් ලාට මේක එන්නේ වෙබ් ට්‍රැෆික් එක. අපි වෙබ් සර්වර්ස් තියෙනවා පබ්ලික් ෆේසින් වෙබ් සර්වර්ස් තියෙනවා. පබ්ලික් ෆේසින් වෙබ් අපි ගාව තියෙන තනි වෙබ් සර්වර් එකක් නෙමෙයිනේ. එතකොට අපි තනි වෙබ් සර්වර්ස් 3-4ක් තියෙනවා නම් අපිට පුළුවන් ඒක ඒන ට්‍රැෆික් එක පබ්ලික් ට්‍රැෆික් එක ඒවට එන එක මෙතන පබ්ලික් ලෝඩ් බැලන්ස් එකට අරගෙන එතනින් ලෝඩ් බැලන්සින් රූල් හරහා මේ බෑක් එන්ඩ් එකේ තියෙන වෙබ් සර්වර්ස් අතර ඩිස්ට්‍රිබියුට් කරන්න පුළුවන්. හරි. එතකොට මෙතෙන්දී apply load balancing rules මේ ටික තමයි මෙතනින් වැඩ කරන්නේ. හරි. එතකොට මෙතන කෙලින්ම වෙන්නේ මෙතන public IP එකක් මෙතන set වෙන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ මෙතන මේ back end එකේ private IP සරහ තමයි යන්නේ communication එක. හරි.
ඊට පස්සේ අපි මේ පැත්තට આવොත් එහෙම ඉන්ටර්නල් ලෝඩ් බැලන්සර්ස් આવොත් එහෙම ඉන්ටර්නල් ලෝඩ් බැලන්සර්ස් එළියට එක්ස්පෝස් වෙන්නේ මේ තනිකරම කරන්න VNet එකක් ඇතුලේ තියෙන්නේ. VNet එකක් ඇතුලේ දැන් අර අපි එක්ස්ටර්නල් පබ්ලික් ලෝඩ් බැලන්ස් එක මෙතන කතා කළේ මේ විදිහට. හරි. මෙතනින් පබ්ලික් ලෝඩ් බැලන්ස් එකට ගන්න පුළුවන්. අරගෙන ඒක හරහා මෙතන බෑක් එන්ඩ් එකේ තියෙන එයාගේ වෙබ් ඇප්ලිකේෂන්ස් වලට ට්‍රැෆික් එක ගන්න ගන්නවා. එතකොට ඒ ට්‍රැෆික් එක මෙතනින් ලෝඩ් බැලන්ස් කරනවා. හැබැයි අපිට පුළුවන් ඉන්ටර්නල් ලෝඩ් බැලන්ස් එකක් දාන්න මේ ඔව් නෑ නෑ ඔව් මේක මේ නෑ ඒක ඩොට් එකක් වගේ වෙලා තින්නේ. මෙන්න මෙතන මම පෙන්න කරන් තියෙන එක. මේ අපි ගත්තොත් ඉන්ටර්නල් ලෝඩ් බැලන්සර්ස් පාවිච්චි කරන්නේ දැන් මෙතන ලෝඩ් බැලන්සින් සොලියුෂන්ස් පාවිච්චි කරන පර්පස් එකක් තියෙන්නත් ඕනේ. ඒ කියන්නේ අපි ගත්තොත් එම අර එක්ස්ටර්නල් එක ගොඩක් වෙලාවට දාන්නේ වෙබ් ඇප්ලිකේෂන් සර්වර්ස් වලට නැත්තම් අනිත් මොන හරි අපි ගත්තොත් RDS ගත්තොත් එම RDS වල සමහරට මේ වෙබ් සර්වර්ස් වලට ඒ වගේට. හැබැයි අපි ඉන්ටර්නල් ලෝඩ් බැලන්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් වෙලාවට back end SQL නැත්තම් database servers වලට පොයින්ට් කරන්න. ඒ කියන්නේ ඇප්ලිකේෂන් ඕනම ඇප්ලිකේෂන් එක database එකක් තියෙනවනේ. හරි ඉන්ටර්නල් ලෝඩ් කියන්නේ සෝරි ගොඩක් රෑලි පොඩි ඇප්ලිකේෂන්ස් තියෙන Windows database එක පාවිච්චි කරන. එහෙම නැතුව අපි සාමාන්‍ය enterprise level එකේ ඇප්ලිකේෂන් කතා කරලා ඒ හැම එකම තියෙනවා back end database එකක්. ඒතර මේ databases උත් ගොඩක් වෙලාවට හැම එකකම distribute කරලා තියෙන්නේ HAS වලට high availability. එතකොටත් back end ඒ කියන්නේ databases එකක් නෙමෙයි 3-4ක් තියෙනවා servers. එතකොට අපිට පුළුවන් internal load balance එකක් පාවිච්චි කරන්න මේ applications වලින් back end database එක query කරද්දී අපි තුමේ තනි එකක් විතරයි තියෙන්නේ කියලා. එතකොට මේ තුනකින් මෙයාව ගද්දි මෙතන හිර වෙන්න පුළුවන්. හරි. ඒක හින්දා මේක මේ විදිහට distribute කරද්දී මෙතනින් අපිට internal load balance එකක් දාන්න පුළුවන්. මේ එන applications වලින් එන load එක මේ database අතරේ එන විදිහට මේ rule set එකක් දාලා මේ distribute කරන්න. ඒතර database හිර වෙනවා නම මොනක්වත් වෙන්නේ නැහැ. හරි. ඒතර ඒ විදිහට තමයි අපිට පුළුවන් මෙතන තව ඕනනම් මෙහෙම දාන්න පුළුවන්. මේ විදිහට දාන්න පුළුවන්. තව load balance එකක් දාන්න. ඒ කියන්නේ load balance උත් ඕන දාන්න. දැන් බැරිවල මෙතන මේක crash වුණොත් ඔක්කොම ඉවරයිනේ. ඒවත් පුළුවන්. හරි. ඒ විදිහට හදන්න පුළුවන්. ඒතර internal load balance එක මේ විදිහට තමයි set වෙන්නේ. sorry public එක මෙහෙම ඇවිල්ලා. එතනින් අපිට පුළුවන් web traffic එක ඇතුළට ගෙන්න ගන්න. ඒ එන traffic එකේ database එක query කරන්න ඕන request තියෙනවා නම් එයා back end එකට ගිහිල්ලා මෙතනින් කතා කරලා ගන්න. ඒතර හිතන්න එපා දැන් මේ එන traffic එක මෙහෙම වෙලා මෙහෙට එනවා. එහෙම වෙන්නේ නැහැ. මෙතනින් මේක නැවතිලා application එකේ interface එකෙන් නැවතිලා එතනින් application එක ඇතුළේ ඉන්නේ මේ process එක request එක ගන්න. ඒතර client ගේ request එක මෙහෙ ඇවිල්ලා මෙහෙ එන්නේ නැහැ. මෙතනින් application එකෙන් තමයි ඊට පස්සේ call කරන්නේ මේ database එකට. දැන් මේක තියෙන විදිහට එහෙම හිතන්න එපා මේ user ගේ එන මේ request එක එහෙම ඒ traffic එක මෙහෙම ඇවිල්ලා මේ පැත්තට එනවා කියලා හිතන්න එපා. හරිද? එහෙම වෙන්නේ නැහැ. එයා application එකට ඇවිල්ලා එතන presentation interface එකට ඇවිල්ලා එතනින් application එක ඇතුලෙන් තමයි ඒක process කරන්නේ. ඒ එන request එක. එතනින් නවතිනවා. ඒ process එක එතනින් කියන්නේ ඒකෙන් application එකෙන් තමයි ඒක process කරන්නේ. process කරද්දී application එකට ඕන නම් ඒ වෙන user ගේ එන මෙයාගේ request එකට දාලා දෙයක් database එකෙන් query කරන්නේ. එයා ඊට පස්සේ තමයි එතනින් database එකට යන්නේ. හරි. හැබැයි ඇටැක් එකක් ආවොත් එහෙම ඇටැක් එක කියන්නේ මෙතනින් කෙලිම මෙහෙම ඇවිල්ලා මේකට ඇවිල්ලා මේ හැම එකටම යන්න පුළුවන්. ඇටැක්ස් තියෙනවනේ. මේ ඔක්කොම බයිපාස් කරගෙන යන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒතකොට මේ ඇප්ලිකේෂන් එක ඇතුලෙන් යන්නේ නැහැ. ඇප්ලිකේෂන් මේ සර්විස් එක ඇවිල්ලා තමයි යන්නේ. හරි. ඒක ඉතින් වෙනම ඉගෙන ගන්න ඕන කැලලක් ඒක. හරි. මේ කැලල තේරුණා නේද මේක back end database එක. sorry මේ internal load balance එක වැඩ කරන විදිය. හරි එතකොට මෙතනත් මේ load balancing අපිට පුළුවන් cross promises virtual networks වල multi tier applications අපිට use කරන්න පුළුවන් ඊට පස්සේ line of business applications වලට use කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක back end එක connectivity එක තියෙනවා නම් අපිට මේ compromise තිබුණත් කමක් නැහැ services වලට ඒ වගේ දේවල් වලට පුළුවන් පාවිච්චි කරන්න. හරි. මෙතන front end IP address and virtual networks are never directly export to මේවා තනියම මෙතන ඉන්ටර්නෙට් එකට expose වෙන්නේ නැහැ. හරි. මේ තනිකර මේ එකක් ඇතුළේ තියෙන්නේ. load balancing SKUs මම එකක් පෙන්නන්නම්. සාමාන්‍යයෙන් මේ basic එක දැන් නැහැ. සාමාන්‍ය Azure වල ඔයගොල්ලෝ දැක්කොත් එහෙම මේ basic SKU කියලා එකක් දේවල් දෙයක් තියෙනවා කරන්න ඕනේ. පළවෙනි දේ තමයි මේ මේක ප්‍රොඩක්ෂන් දාන්න එපා. ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකට දානවා නම් බේසික් දාන්න එපා. මොකද මේකේ එකක් ලිමිටේෂන්ස් තියෙනවා සෑහෙන්න. අනිත් එක මේක කොයි වෙලාවෙ Microsoft එකෙන් ඩිස්කන්ටිනියු කරයිද දන්නේ නැහැ. අනිත් දේ තමයි
බේසික් එක දානවා නම් අනිවාර්යෙන් මේක POC හරි POC හරි ටෙස්ටින් වල විතරයි දාන්නේ. නැතුව දේවා දාන්න එපා. ගොඩක් කට්ටිය කරන වැඩක් තමයි මේක POC එක කරනවා. POC කරලා ඒක ප්‍රොඩක්ෂන් ගෙනියනවා. ඒ කියන්නේ ඒකම ප්‍රොඩක්ෂන් කරනවා. ගොඩක් කම්පැනිස් කරගන්න වැරද්දක් තමයි IT ඩිපාර්ට්මන්ට් කරගන්න වැරද්දක් තමයි බේසික් එකේම ඇප්ලිකේෂන් වෙන්ඩර්ස්ලා හරි කවුරු හරි ගෙනල්ලා ටෙස්ටිං නම්මනම් POC එක කරනවා. කරලා දැන් හරි ආපු අමුතුවෙන් මේ ඔක අලුතෙන් ඩිප්ලොයි කරන්න ඕනේ මේකම අපි යූස් කරමු ඉස්සරහට කියලා මේක කරන ප්‍රොඩක්ෂන් කරනවා. ප්‍රොඩක්ෂන් කරන්න බෑ මේක ඒ වුණා ප්‍රොඩක්ෂන් වලදී යූස් කරනවා. හැබැයි මේක කාලයක් යූස් කරගෙන ඉද්දි ඔන්න මේ ලිමිටේෂන්ස් වදිනවා. මෙතන වදින්න පුළුවන්. මෙතන විතරයි තියෙන S පාවිච්චි කරන්න බෑ. හරි ඊට පස්සේ availability දාන්න දෙද්දි availability නෑ. ඊට පස්සේ front ends ගත්තොත් එimhe inbound විතරයි outbound නැහැ. හරි. එතකොට ඒ වගේ ඔය ප්‍රශ්න වෙනවා. එතකොට කේස් ක්‍රෑෂ් වුණොත් එහෙම SL එකකුත් නැහැ. හරි. ඊට පස්සේ security පැත්ත එක ගත්තොත් මේක කෙලින්ම ඉන්ටර්නෙට් එකේ open. කිසිම security එකක් නැහැ. NSG එකක් තියෙන අඩුමතරමේ මේකේ. හරි. ඒකින්ද basic load balancing විතරක් නෙමෙයි. Azure වල අපි ඔයගොල්ලෝ දැක්කොත් බේසික් හරි නැත්තම් මොනවා හරි වගේ ඉනිෂියල් ලෙවල් එකේ දේවල් දැක්කොත් එහෙම නැත්තම් ෆ්‍රී හරි කියලා මොනවා හරි දැක්කොත් එහෙම ඒවා පාවිච්චි කරන්න ටෙස්ටින් and POC වල විතරක් අපි මේන්ලි ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් වල පාවිච්චි කරනවා අනිවාර්යයෙන්ම ඊට වැඩිය ලොකු ස්කිල් එකකට යන්න එකක් බලන්න මොනවද ඒකේ තියෙන ලිමිටේෂන්ස් කියලා. ඒ කියන්නේ ඒකේ තියෙන ෆීචර්ස් ලිමිටේෂන්ස් මේවා වෙනවත් එක්කම ඒකේ ප්‍රයිසින් එකක් තියෙනවා. එතකොට ඒක වැඩි වෙනවා එන්ඩෙන් අපි ප්‍රීමියම් ෆීචර්ස් පාවිච්චි කරනවා නම්. හරි ප්‍රීමියම් ෆීචර්ස් ඕන නම් අනිවාර්යෙන් ඕන. ඉතින් ඒකට යන්න වෙනවා. හරි ලෝඩ් බැලන්සින් මේ රූල්ස් එක වැඩ කරන විදිහ තමයි මේ තියෙන ක්ලයන්ට් ගෙන් කනෙක්ෂන් එක ආවහම front end IP address එකට load balance එකේ හරි එතනින් අපි load balance එකේ තියෙන load balancing rules එක verify වෙලා ඒක intercept වෙලා ඒතර ඒ rules set එක define කරලා තියෙන විදිහ අනුව මේ back end එකේ තියෙන VMs වලට නැත්තම් මොකක් හරි service මොනවා ඒවට මේක distribute වෙනවා. එතකොට මෙතන net rule can be combined with rules can be combined with net rules network address translations. හරි ඒ කියන්නේ මෙතනින් traffic එක එළියට යන්න ඕන නම් හරිද මෙයාගේ source එකේ private IP address එක අපිට net කරන්න පුළුවන් එළියට යද්දි. හරි එහෙම කරලා ගන්න පුළුවන්. එතකොට මේක පෙන්වන්නේ එළියට පෙන්වන්නේ මෙතන මේ front end IP address එක විතරයි. පැහැදිලිද? ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මම එක කරලා පෙන්නන මේ ඔක්කොම ටික ගිහිල්ලා session persistence session persistence කියලා කියන්නේ මොකක්ද idea එකක් තියෙනවද මේක බලලා හරි කියන්න පුළුවන්ද session persistence කියලා කියන්නේ මොකක්ද කියන එක මේක gateway එකේදී application gateway වල නම් වෙන නමකින් කියන්නේ cookie based affinity හරි ඒ වගේ මොකක් හරි කියලා session persistence කියන්නේ initiate කරපු session එකක් මොකක් හරි රීසන් එකක් හින්දා ඩවුන්ලෝඩ් හරි ඒක ඩිස්ක් එක මොකක් හරි වුණොත් එහෙම ආපහු රීඑස්ටැබ්ලිෂ් කරගන්නවා ඒ කනෙක්ට් වෙච්ච සෙෂන් එකම ඒකම රිසීව් කරන එකක් වෙන්නේ හරි මේක ගොඩක්ම මේ කියන්නේ මේක යූස් කේස් එකක් කිව්වොත් එම් අපි හිතමුකෝ දැන් අපි මේ ඉන්ටර්නෙට් මොකක් හරි ඉන්ටර්නෙට් පේමන්ට් ගේට් එකකට කනෙක්ට්ලා පේමන්ට් එකක් කරනවා පේමන්ට් එක කරද්දි මගදී මේක ඩ්‍රොප් වෙන්න පුළුවන් මොකක් හරි රීසන් එකකින්ද අපි ඉන්ටර්නෙට් ගියා ආපහු තියෙනවා ටයිම් අවුට් සෙටින් එකක් තියෙනවා ටයිම් අවුට් එකට කලින් අපි ආපහු රීකනෙක්ට් කරගත්තොත් එහෙම ඒ කනෙක්ෂන් එක ඒ සෙට් වෙලා තිබිච්ච ඒ සර්වර් එකටම ආපහු එස්ටැබ්ලිෂ් කරගන්න පුළුවන් හරි session persistence specify how clients traffic handle කියන එක හරි none කියලා තියෙන default ඊට පස්සේ client IPM protocol එකත් එක්ක මේක අපිට පුළුවන් එතකොට client IP විදිහට අපි select කරලා තියෙනවා session persistence එක අපිට client IP request will be handled by the same virtual machines මේ පැත්තෙන් එතකොට virtual ඒකෙන්ම තමයි මේ session එක handle කරන්නේ client IP and protocol specify that a successive request from the same address and protocol will be handled by the same virtual machines හරි එතකොට මෙතන පොඩි මෙන්න මේ added extra layer එකක් තියෙනවා. එතන මේකත් කියන්නේ හොඳයි. මොකද IP එක විතරනේ port එකත් එයා protocol එකත් ඒ කියන්නේ protocol එකත් පාවිච්චි කරනවා මේක maintain කරන්න. හරි. හරි. application gateway එක රැන්න කලින් පොඩ්ඩක් මම පෙන්නන්නම් අරකට ගිහිල්ලා මේක අපි කොහොමද load balance එකක් හදන්නේ කියන එක.
හරි මම මෙතන ලෝඩ් බැලන්ස් එක කියලා දාගන්නවා. ලෝඩ් බැලන්සස්. හරි මම ක්‍රියේට් කරනවා ස්ටෑන්ඩඩ් ලෝඩ් බැලන්ස් එක. ඒක ඩිසේබල් කියන්නේ මගේ ක්වාටර් එක ගිහිල්ලා මේක දාගමු. රිසෝස් ගෲප් එක. දැන් ලෝඩ් බැලන්ස් එක අද රිසෝස් ගෲප් එක අහන මොකද්ද කියලා මගේ ගාව තියෙන රිසෝස් ගෲප් එකක් ආව නෑනේ ඔක්කොම ඩිලීට් කරනවා. මම රිසෝස් ගෲප් එකක් මෙතෙන්දිම ක්‍රියේට් කරලා යාව දෙනවා. ඊට පස්සේ ලෝඩ් බැලන්ස් නේම් එක දෙනවා. මම මෙතන පබ්ලික් ලෝඩ් බැලන්ස් කියලා දෙන්නවා. රීජන් එක. ඒතර මෙතන මේ ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ස්ටෑන්ඩඩ් කියන අපි නෝමල් කතා කරන එක. හරි. ගේට්වේ කියලා ගත්තොත් එහෙම ඩිරෙක්ට් ට්‍රැෆික් ටු නෙට්වර්ක් වර්චුවල් ඇප්ලයන්ස්. එතකොට එයා කෙලින්ම මෙතන කතා මේ අලුත් ඔප්ෂන් එකක්. අලුත් කියන්නේ මේක අලුත්ම නැහැ. මෙතන ලෝඩ් බැලන්ස් එක කෙලින්ම ඇත්තටම මෙයාගේ බෑක් එන්ඩ් එකක් කියලා නෑ. කෙලින්ම එයා කෙලින්ම පාස් කරනවා. අර මම කිව්වේ මේ අපි අර ෆ්‍රන්ට් ඩෝ මේ ෆ්‍රන්ට් ඩෝ නෙමෙයි. මොකද්ද මේ අපි අන්තිමට කතා කරලා මොකද්ද ෆ්‍රන්ට් ඩෝ එකේ අනිත් ඔප්ෂන් එක මතක නැහැ. හරි. anyways කෙලින්ම බෑක් එන්ඩ් පූල් වෙන කෙලින්ම virtual appliance. ඒතර බෑක් එන්ඩ් එකේ මෙයාගේ තියෙන virtual appliance එකක්. ඒතර යාට යවන්න පුළුවන් එක traffic එක කොහොමදද? සමහර application gateway එකට යවන්න පුළුවන්. සමහර VPN gateway එකට. නැත්නම් firewall එකට. ඒ වගේ එකකට යවන්න පුළුවන්. අපිට මේ එහෙම option එකක් අපිට ඕන නැහැ. එහෙම දෙයක් අපිට ඕන නම් load balancing එකත් එක්ක යව ගන්න අපි අනිවාර්යයෙන්ම මෙන්න මේක තෝරන්න ඕනේ. හරි. තේරුවහම එතකොට ඔයගලන්ට පේනවා මේ gateway load balancers වැඩ කරන්නේ internal විතරයි. ස්ටෑන්ඩඩ් විතරයි පබ්ලික් ඇන්ඩ් ඉන්ටර්නල් දෙකම තියෙනවා. මම මෙතන පබ්ලික් එකක් සිලෙක්ට් කරනවා. එතකොට පබ්ලික් එක මෙයා කරපු ගමන් එයා රීජනල් පැත්තට සෙට් වුණා. හරි. පබ්ලික් සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මෙන්න මෙතන මට පබ්ලික් IP එක. ඒ කියන්නේ ලෝඩ් බැලන්ස් එකේ ඉස්සරහ පැත්ත. පබ්ලික් IP, පබ්ලික් ෆේසින් පැත්ත. මම පබ්ලික් එකනේ හදන්නේ. එතකොට පබ්ලික් IP එකක් මම මෙතන ඇඩ් කරන්න ඕනේ. පබ්ලික් IP එකක් බලමු මම එකක් තියෙනවා නම් අපි දාමු PLB1 කියලා. එකක් නෑ. එකක් හදන්න ඕනේ. හරි ස්ටැටික් එකක් routing preference monitor කියලා දෙනවා. save. gateway load balance කියලා නෑ මෙතන. මේකක් නෙමෙයි අපි කරන්න යන මම මේක save කරනවා. එතකොට public load balance කියන්නේ අපි දැන් ඉස්සරහ පැත්ත හදුවා මෙයාගේ ඉස්සරහ කෑල්ල. එළියෙන් ඇවිල්ලා කොහටද hit වෙන්නේ? එයාගේ ඉස්සරහට තියෙන load balance එකට ඒක sorry public IP ඊට පස්සේ back end pools. back end pool කියලා කියන්නේ මේක මෙයාගේ back end එකේ තියෙන VM set එක මොකද්ද? මෙයාගේ ඉස්සරහින් දැන් එළියෙන් එන traffic එක මෙතනින් front end type එකකින් එන address එක එයා කොහෙටද යවන්නේ කියන එක. back end pool එකක් අපිට හදන්න පුළුවන්. back end pool එකේ නමක් දාන්න ඕනේ. pool 1. නැත්නම් අපි හිතුව මෙයාගේ back end pool එකකට වැඩි හදන්න පුළුවන් අපිට. එතකොට back end pool 4ක් 5ක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු RDS වලට එක back end pool එකක් තියෙන්න පුළුවන්. RDS servers එක back end pool එක. ඊට පස්සේ web application තව back end pool එක. ඊට පස්සේ තව domain controllers හරි මොනවද තියෙනවනේ ඒක තව එකක. ඒ වගේ දාන්න පුළුවන්. එතකොට මෙයා ඉන්න virtual network එක හදන්න ඕන. මේක virtual networks නෑනේ. මම මේක දැනට මෙහෙම තියන්න. හරි. virtual networks අපි පස්සේ add කරන්න. මම අලුතෙන් මේ sorry resource group එක හැදුවේ. හරි. එතකොට යා මේගොල්ලෝ ඉන්න virtual network එක මතලින් ඇහුවේ ඒක idea එක ගත්තා නම් ඇති මේක මෙහෙම එකක් තමයි කරන්න. ඊට පස්සේ මෙන්න දැන් ඊළඟට අපි බලන inbound rule හදන්න ඕනේ. මෙතන අපිට options දෙකක් තියෙනවා පේනවද? net rule එක වෙනම හදන්න පුළුවන්. load balancing rule එක වෙනම හදන්න පුළුවන්. හරි. අපි දැන් load balancing rule එකක් හදුවොත් එහෙම rule 1 කියලා හදන්න පුළුවන්. front end IP address එක මේක අපි හදපු front end IP address එක back end pool එකට යනවා නම් web application වලට යනවා නම් එතකොට අපිට පුළුවන් port එකක් මොකක් හරි assign කරන්න 80 ඊට පස්සේ back end එකේ යවන්න ඕනේ port එක නිකන් 81 කියලා දාමුකෝ ඒ port එකට යවන්න ඕනේ ඊට පස්සේ health probe කියලා එකක් තියෙනවා ඒක මම පස්සේ කියන්නම් මෙතන health probe එකක් අපිට add කරන්න පුළුවන් මම health probe එකක් නිකන් add කරන්නම් දැන් කියන්නේ health probe එකක් කියලා කියන්නේ දැන් මේ විදිහට ගත්තොත් එහෙම
අපි තුන මේක එනවා ට්‍රැෆික් එක මෙහෙම මේ විදිහට එනවා. මෙහෙම ඇවිල්ලා මේක ඇවිල්ලා මෙතනින් මේ වෙලා මේ රෝඩ් බැලන්සින් රූල් එක අපි තුන මෙයාට තමයි මේ ට්‍රැෆික් එක තියෙන්නේ කියලා. හරි. මොකක් හරි රීසන් එකක් හින්දා මෙයා ඩවුන් වෙනවා. මෙතෙන්දි ඩවුන් වෙද්දි ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි VM එක පිටින්ම ක්‍රෑෂ් වෙන එක. එහෙම නැත්නම් ඇප්ලිකේෂන් එක ක්‍රෑෂ් වෙන එක ඇතුලේ තියෙන. මොකක් හරි. හරි. අපිට පුළුවන් හෙල්ත් ප්‍රොබ් එකක් සෙට් කරන්න මෙතනින්. හෙල්ත් ප්‍රොබ් එකක් මෙයාගේ ඉන්න බෑක් එන්ඩ් පූල් වලට හැමතිස්සෙම කන්ස්ටන්ට්ලි කතා කර කර චෙක් කරන්න නිකන් පින් එකක් දානවා වගේ මේගොල්ලන්ගේ හෙල්ත් එක. හෙල්ත් එක අපිට පුළුවන් චෙක් කරන්න මේකේ VM availability ඒ කියන්නේ availability එක සහ application availability එක දෙකටම අපේ හෙල්ත් ප්‍රොබ් සෙට් කරන්න පුළුවන්. එතකොට මෙතන සෙට් කරගන්නවා හෙල්ත් ප්‍රොබ් එකක්. ඒ කියන්නේ මේ alert එක. ඒ කියන්නේ මේ එක සෙට් කරගෙන තියා ඉන්නවා මේගොල්ලෝ දැන් active. මේගොල්ලෝ දැන් නැහැ. එතකොට බැලලා හරි මෙයා down කියලා මෙයා ප්‍රොබ් එකෙන් සෙට් කරුව ගමන් මෙයා කෙලින්ම මෙයාව මේ back end pool එකකින් ගලවලා දානවා. ගලවලා දාලා මෙතනින් අපි එතකොට එයා දන්නවා මෙතන මෙයා නැහැ. එතකොට මෙයා යන ට්‍රැෆික් එක එක්කෝ මෙයාට නැත්තම් මෙයාට විතරයි යවන්නේ. දැන් හෙල්ත් ප්‍රොබ් එකක් තිබ්බේ නැත්නම් මොකෝ කරන්නේ? මෙහෙම ගියා මේ ට්‍රැෆික් එක මෙතනින් ගියා මෙයා නැහැ. ඊට පස්සේ මේ ට්‍රැෆික් එකට යන්න දිහවන්නේ මෙයා හැරෙනවා මග. එතකොට මේ පැත්තේ ක්ලයන්ට් එන එක්ස්පීරියන්ස් එක මොකද්ද? සර්විස් එක නැහැ. හරි ඊට පස්සේ එයා ආපහු ඔක්කොම ක්ලෝස් කරලා තව පාරක් ගත්තාම සමහරට තව පාරකුත් මෙයා දන්නේ නැහැනේ මේ පූල් එක නැහැ කියලා පූල් එකේ පූල් මෙම්බර්. එතකොට ආපහු යන්න පුළුවන් මෙතෙන්ට. ලකිලි මේ පැත්තට ගියොත් හොඳයි. ඒත් හෙල්ත් ප්‍රොබ් වලින් කරන අන්න ඒ වගේ දෙයක්. එතකොට අනිවාර්යෙන් හෙල්ත් ප්‍රොබ් අනිවාර්යෙන්ම සෙට් කරන්න ඕනේ මේ ලෝඩ් බැලන්සින් සොලියුෂන්ස් යද්දී. හරි අපිට එතකොට හෙල්ත් ප්‍රොබ් එකක් හදන්න පුළුවන්. මම නිකන් එක එක නම් දාලා හදනවා. පෝට් එක මේ මෙයා වෙන්නේ මේ පෝට් එකට තමයි කතා කරන්නේ every 5 seconds. මෙයා නිකන් මෙයා චෙක් කරනවා මෙයා ඉන්නවද කියලා. ඒ session persistence එක අපි කතා කරපු එක. මේ මොකක්ද කියලා මම එක මෙතනින් දාන්න දැන් source IPM protocol දාමුකෝ. TCP reset 14 IP මොනවක්වත් කරන්න දැන් මේ විදිහට මෙහෙම තියමු. ඒ විදිහට අපිට net rule එක හදන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි යනවා outbound rule එළියට යනවා නම් traffic එක කොහොමද යන්න ඕනේ කියලා same අර විදිහටම හදන්න තියෙන්නේ මම මේක ඔයගලන්ට idea එක ගත්තා නම් ඇතිය මම කියන්නේ පස්සේ මේක trial out කරලා බලන්න subscription එක හදාගත්තාම මේක දැක්කම idea එක ගත්තාම පුළුවන් මේක කරගෙන යන්න time out එක ගියා මේ discount එක පැයක් ගියානේ teams free teams එක use කරන ඉඳලා ඒක ගැලවුණා okay ඉන්න පොඩ්ඩක් තා කවුද මේක හිටියේ නේද මං teams දෙකේම දාන්නම් හවුද හරි හරි තව කවුද උදාර නිමේෂ් කවුද මෙයා නැහැ කවුද අපි තව හිට දෙන්නෙක් විතර හිටියානේ ඔව් එයා ඉන්න ඕනේ තේජානියාව හරි මෙච්චර හිටියේ හතර දෙනාද මට මතක නෑ මම බැලුවේ නෑ මේ ඇත්තටම මේක හවනේ anyways අපි කරමු මම දැම්ම මැසේජ් එක මෙන්න ජොයින් වෙනවා තව කවුටි ජොයින් වෙයි හරි වැලිඩේෂන් එක පාස් වුණා මම මේක ක්‍රියේට් කරනවා ක්‍රියේට් කළාම ඉතින් දැන් මේ අපිට තියෙන මේකේ සිම්ප්ලි අපේ එලියන් ට්‍රැෆික් එක ගන්න ගන්නවා නම් අපිට මේ අපේ පබ්ලික් IP එක අපි මේකට දාපු එක අපිට පබ්ලිෂ් කරන්න තියෙන්නේ සිම්ප්ලි පබ්ලික් DNS හරහා එතකොට ඒකට එනවා හරි
එච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් අපිට මම ප්‍රයිවට් ලෝඩ් බැලන්ස් එක දුවත් ඒත් ඔච්චර තමයි. ප්‍රයිවට් එකෙත් ඕකම තමයි කරන්න තියෙන්නේ. එකම දේ අපිට අර මේ පබ්ලික් IP එක නෙමෙයි. අ, ඒකට පබ්ලික් IP එකක් දෙන්න නෑ අත්තරම. හරි. ප්‍රයිවට් IPs වලින් යන්නේ හින්දා. හ්ම්. නෑ. නෑ. මොකද එයා දන්නේ නැහැනේ බෑක් එන්ඩ් පූල් එකට. එයා බෑක් එන්ඩ් පූල් එකට පොදු මේ පොදු යවන්නේ. ඒතකොට පූල් එකට. හරි. එතකොට මේ එයා එතන මේවා කරන්නේ නැහැ. එයා දන්නේ නැහැ අනිවාර්යෙන් හෙල්ත් ප්‍රොප් තියෙන්න ඕනේ. හෙල්ත් ප්‍රොප් එකත් එක්ක තමයි ඔය බෑක් එන්ඩ් පූල් එක මැනේජ් කරන්නේ. ඒතර ලෝඩ් එක බැලන්ස් කරනකොට ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන එකක්. දැන් එතන අපි හ්ම් යන්න පුළුවන් ඔයක තමයි. හ්ම්. ඔව් අපිට මෙහෙම කරන්න පුළුවන්. බෑක් එන්ඩ් පූල්ස් මේ විදිහට හදන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි හිතමු වෙබ් ඇප්ස් වලටම බෑක් එන්ඩ් පූල් 4ක් 5ක් හදන්න පුළුවන්. ඒ කියන්නේ අපි වෙබ් ඇප්ලිකේෂන්ස් සර්වර්ස් තියෙනවා 20ක් තියෙනවා කියන්නකෝ. එතකොට අපිට පහ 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 දාලා බෑක් එන්ඩ් පූල් පහක් හදන්න පුළුවන්. හ්ම්. ඔව්. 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 නෑ නෑ හෙල්ත් ප්‍රෝබ් එක අනිවාර්යයෙන් තියෙනවා. මොකද මේ හෙල්ත් ප්‍රෝබ් එක මේ අනිවාර්යයෙන්ම මේ මෙතන පේනවනේ මේ රෙඩ් මාක් එක. හෙල්ත් ප්‍රෝබ් කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මොකද ඒකත් එක්ක තමයි ලෝඩ් බැලන්සින් එක වැඩ කරන්නේ. මොකද ඒකෙන් තමයි යා දැනගන්නේ බෑක් එන්ඩ් පූල් එක හෙල්දිද නැද්ද මේක ට්‍රැෆික් එක යවන්නද නැද්ද කියන එක. හරි. ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ ටයිම් අවුට් එක අපිට වෙනස් කරන්න පුළුවන්. සෙෂන් ප්‍රෙසිස්ටන්ස් එක අපි අර විදිහට දාන්න පුළුවන්. ඒ විදිහට. මේ හෙල්ත් ප්‍රෝබ් එක නැත්තම් ප්‍රශ්නයක් තියෙනවා. හෙල්ත් ප්‍රෝබ් එක සාමාන්‍යයෙන් හැම ලෝඩ් බැලන්සින් සොලියුෂන් එකම එන එකක්. ඉස්සෙල්ලා කිව්වා වගේ. රයිට්. අපිට එමුණු මූව් වෙන්න පුළුවන් ඇප්ලිකේෂන් ගේට් එක පැත්තට. මම මේ දෙකම ඉවරලා පෙන්නන්නම් ප්‍රයිසින් කැල්කියුලේටර් එක. හරි මේකේ කොහොමද ප්‍රයිසින් යන්නේ අපිට කොහොමද සිලෙක්ට් කරන්න තියෙන කියන එක. ඇප්ලිකේෂන් ගේට් එක සේම් සිනාරියෝ මොකද ලෝඩ් බැලන්සින් ඔප්ෂන් එකනේ තියෙන්නේ. ඒතර සේම් කන්සෙප්ට් එක අර පොඩි පොඩි කැලටි එකක් ඇඩ් වෙනවා සහ මේක වැඩ කරන්නේ HTTP වෙබ් ට්‍රැෆික් එක. ඒතර මේකෙදිත් ඇත්තට වෙන්නේ ඇප්ලිකේෂන් ගේට් එක එළියෙන් එන වෙබ් එකකින් එන රික්වෙස්ට් එක ඇප්ලිකේෂන් ගේට් එකට හිට වෙනවා. එතනින් අපි සෙට් කරන මෙන්න මේ ලිස්නර්ස් නැත්නම් රූල්ස් සෙට් එක මේ හැම එකක්ම ඉන්ටර්සෙප්ට් කරලා මේවා සෙට් කරන දේවල් එක තමයි ආ බෑක් එන්ඩ් එකේ පූල්ස් වල. ඒතර Mac එකේ බෑක් එන්ඩ් පූල්ස් ගත්තොත් එහෙම අපිට පුළුවන් VMs වලට යන්න පුළුවන් VM virtual machine scale sets වලට යන්න පුළුවන්. ඒතර VM virtual machine scale set කියන්නේ අපි මේක තාම කළේ නැහැ VM පාඩම කරන්න. මේ මේකද අපිට ඕනේ scale set එකක් දාන්න. ඒ කියන්නේ ඒත් VM level එකේ load balancing තියෙන්න පුළුවන්. හරි ඊට පස්සේ on premise servers. හරි මේක තව තියෙනවා මේ අපිට application app service යන්න පුළුවන්. Azure app service අපිට ඒවත් දාන්න පුළුවන් අපි මේ මම සෙට් කරලා පෙන්නන්න. හරි මේකෙත් අනිවාර්යයෙන්ම ප්‍රෝබ් එකක් දාන්න ඕනේ. කොහොම එකවසර මට පේන්නේ නැහැ. හරි. ප්‍රෝබ් සෙට් කරන්න ඕනේ. ඒව නැත්තම් මේගොල්ලෝ ඉන්නවද නැද්ද කියලා දන්නේ නැහැ මෙතන. හරි. ඇප්ලිකේෂන් ගේට් වල අපිට තියෙන ඔප්ෂන්ස් දෙකක්. එකක් තමයි ඒවට කියන්නේ ගේට්වේ රවුටින් කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේ රවුටින්ස් එක path based and multiple site routing කියලා. එතකොට මේ ඇප්ලිකේෂන් ගේට්වේ එක මම කිව්වා අර layer 7 load balancer එකට තමයි වැඩ කරන්නේ. හරි. අපි කලින් කතරව layer 3 හරි 2 හරි මම හිතන්නේ ඒ load balancers. ඒක හින්දා අපිට ඒ ඔප්ෂන්ස් තියෙන හින්දා අපිට පුළුවන් එකක් WAF component එක දාන්න පුළුවන් මේ දෙකේම. හරි මේ දෙකම එකයි. මෙතන පළවෙනි එකෙන් කියන්නේ path base කියලා කියන්නේ අපි ගත්තොත් එහෙනම් අපි applications තියෙනවා. අපි හිතමුකෝ අපි ලොකු application එකක් තියෙනවා. ඒකේ තියෙන පුළුවන් application එකක් ගත්තාම මේ වගේ videos library එකක් තියෙන්න පුළුවන්, image library තියෙන්න පුළුවන්,
document libraries තියෙන්න පුළුවන්. එක එකව තියෙන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් ඒ වගේ ඒවා වෙන වෙනම තැම්වල ස්ටෝර් කරනවා. ඒ කියන්නේ මේ පෙන්වන විදිහට මේකේ image තියෙන්නේ එක server pool එකක. එතකොට මේ application එක මෙතනින් publish කරලා දෙදී එයාගේ image ටික අපිට පුළුවන් එක තැනක තියෙනවා නම් දැන් අපි අර සාමාන්‍යයෙන් application එක ලියද්දි අපිට දාන්න පුළුවන් මෙතන තමයි මේක තියෙන මෙහෙම යන්න කියලා. ඉතින් ඒ කෝඩින් එකෙන් එක පෙන්වන්න පුළුවන් පාත් එක මොකක්ද කියලා. අපිට ඇප්ලිකේෂන් එකෙන් පුළුවන් කියන්න ඇප්ලිකේෂන් ගේට් එකෙන් ඉමේජ් හොයාගෙන එනවනම් ට්‍රැෆික් එකේ ඉමේජ් එකක් ටාගට් කරලා එනවනම් එක මෙන්න මේ බෑක් එන්ඩ් එකේ බෑක් එන්ඩ් පූල් එකේ තියෙන ඉමේජ් වලට අදාළ සර්වර් එකට යවන්න එක ට්‍රැෆික් එක සර්වර්ස් වලට ඒ පූල් එකට වීඩියෝස් හොයාගෙන එතකොට මොකද ඒක ඔක්කොම ගන්න ට්‍රැෆික් එක මැනේජ් කරන ඒ කියන්නේ අර අනවශ්‍ය විදිහට හිර වෙන්නේ නැතිව ඒ වගේ දේවල් වලට තමයි මේක කරන්නේ හරි එතකොට same domain condoso.com කියන එක අපිට එහෙම නැත්නම් තව ඔප්ෂන් එකක් තියෙනවා මල්ටිපල් සයිට් ඔප්ෂන් එක යූස් කරනවා නම් මල්ටිපල් සයිට් කියලා කියන්නේ අපිට පුළුවන් අපි තුමු එක කම්පැනි එකක් තියෙනවා ඒගොල්ලන්ගේ ඩොමේන් දෙකක් තියෙනවා පබ්ලික් ඩොමේන් දෙකක් තියෙන්න පුළුවන් දැන් ඕනම ලොකු කම්පැනි එකක අපි ගත්තොත් ඔය දැන් බ්‍රැන්ඩික්ස් එක වෙන්න පුළුවන් MS එක වෙනවා දැන් උදාහරණයක් විදිහට MS එක ගත්තොත් එහෙම MS එකේ දැන් ඉස්සර තාමත් දැන් ගැලවෙන හින්දා TJ එකයි MS එක ඇතුලේ මෙතන තියෙන TJ හරි MS දෙකම තියෙන්න පුළුවන් එහෙමනේ TJ ඇතුලේ තියෙන කාලේ එකම මේ වගේන් තමයි මැනේජ් වෙන්නේ එකම වෙබ් එකෙන් එකම ෆයර්වෝල් එකෙන් හැබැයි ඩොමේන් දෙකක් ඒ විතර නෙමෙයි ඔක ඇතුලේ තව තියෙනවානේ MS TJ වගේ ඉස්සර ඉන්කියුබ් තිබුණා ඉන්කියුබ් එක තාමත් කෑලි වගේක් තියෙනවා තව ඒ වගේ තියෙනවානේ Accenture තියෙනවා එක එකව තියෙනවානේ මේ ඒ වගේ Accenture මම හිතන්නේ MS නෙමෙයි මේ Brandix නේ කවුද තුෂාන්ත මේ ඒ වගේ Brandix පබ්ලික් ඩොමේන් තියෙනවනේ ගොඩක් නේද අම්බාන්ට මේ වගේ කියන්නේ එක එක කම්පැනිස් වල ගත්තොත් එහෙම සබ්සිඩරිස් බ්‍රැන්ඩික්ස් ඒවා තියෙනවද ඔව් MS නෙමෙයි බ්‍රැන්ඩික්ස් කිව්වේ හරි ඒ වගේ එකම උදාහරණ මට MS පැටළුණා MS එකෙත් එක එකවා තියෙනවා ක්‍රීඩා කියලා ඒවා තියෙනවා අනම්මනම් කේමල් තියෙන සෙට් එකක් හරි දැන් ඔය කිව්ව ඔක්කොම ටික බ්‍රැන්ඩික්ස් එකේ එතකොට ඒ වගේ තියෙන්න පුළුවන් එතකොට ඒ වගේ එම හැම ඩොමේන් එකම අපිට පුළුවන් ඒවේ අදාළ ඒවට පූල් සෙට් කරලා දැන් මේතන අපි හිතමුකෝ TJ එක නම් TJ පූල් එක මෙතන ඒක ඒගොල්ලන්ගේ තියෙන සර්වර් සෙට් එක බ්‍රැන්ඩික්ස් එකේ මේන් සර්වර්ස් ටික මෙතන වෙනමම ඇප්ලිකේෂන්ස් වල ඒකට අදාළ ඇප්ලිකේෂන්ස් එතකොට අපිට පුළුවන් ඒ සයිට් එක ටාගට් කරලා ඒ සයිට් එක ඒ ඩොමේන් එක හොයාගෙන ට්‍රැෆික් එක කවුරු හරි එනවනම් මෙතනින් අපිට පුළුවන් ඒකට යවන්න මේ පූල් එකට යවන්න පුළුවන් මේ පූල් එකේ තියෙන VMs වලට අපිට මේ කියන්නේ එතන ඇප්ලිකේෂන්ස් තියෙනවනේ ඒ ඇප්ලිකේෂන් එක හිට් කරන්න කියලා යවන්න පුළුවන් අර මේ ඔප්ෂන්ස් දෙකම අපිට යූස් කරන්න පුළුවන් දෙකම හරි දෙකෙන් එකක් හරි රූල්ස් තියෙනවා තනි මේ වගේ දෙකම පාවිච්චි කරන්න පුළුවන් හරි මම එක ගොඩක් ස්ලයිඩ් තිබ්බේ නැහැ මේ එකක් පෙන්නන්නම් ගිහිල්ලා එක application gateways මම රිසෝස් ගෲප් එක අපි හදපු එකම දාගමු මෙතන ගේට්වේ එකේ නමක් දාන්න පුළුවන් app gateway 1 කියලා මෙන්න මෙතන තියෙනවා දුෂාන්ත අහපු ප්‍රශ්නේ basic standard v2 web v2 ඉස්සර මේක දැන් අපි pricing calculator අරන් පෙන්නුවොත් එහෙම මෙතන තියෙනවා මම එකක් තරම් පෙන්නුනා මෙතනම ලේසි application gateway එක ගත්තොත් එහෙම මෙතන පෙන්නනවා වෙන set එකක් මේ තාම මේ මෙතන පෙන්නනවා හැබැයි මෙතනින් දැන් තියෙන්නේ මේ ටික විතරයි basic standard v2 web v2 විතරයි තියෙන්නේ මෙයාගේ පෙන්නනවා පරණ ටික හැම පෙන්නනවා මේ ඉස්සර තිබුණා basic v1 basic v2 web application firewall v1 v2 මෙතන application gateway base standard v2 containers කියන එකක් තියෙනවා හරි දැන් මෙතනින් ඇත්තටම අර මාර්ක පෙන්වන්නේ ඇත්තටම basic standard v2 මේ web v2 විතරයි පෙන්වන්නේ හරි
එතකොට මං කිව්වා බේසික් එක තෝරද්දි මේකේ වෙන ලිමිටේෂන්ස් තියෙනවා මේක තෝරන්න යන්න එපා ඔයගොල්ලෝ මේව කරනවා නම් ස්ටෑන්ඩඩ් V2 කියලා කියන්නේ අපි දාන මේ ඇප්ලිකේෂන් ගේට් V2 එක WEF V2 යනවා නම් අන්න ඇඩ් වෙනවා WEF පොලිසි අනම්මන සිකියුරිටි කැලලත් ඇඩ් වෙනවා මම මේක ස්ටෑන්ඩඩ් කරුවා ඒ ටිකක් ගියා හරි අපි දැනට මේක යන් ඊට පස්සේ මෙතන පුළුවන් ඔටෝ ස්කේලින් yes ද no ද කියලා දාන්න ඔටෝ ස්කේලින් කියලා කියන්නේ අර මේ ස්කේලින් අපි ලාස්ට් වීක් මට මතක ඉගෙන ගත්තා නැද්ද කියලා එන නැත්තම් ඉස්සරහට එනවා ස්කේලින් කියන්නේ අපි දැන් හිතුව මේකට එන ට්‍රැෆික් එක වැඩි වෙන්න මේක යුටිලයිසේෂන් එක වැඩි වෙච්ච එක මම ගේට් එක හිර වෙනවා ඒක මෙයාව කරන්න අපිට පුළුවන් ස්කේලින් ඔප්ෂන් සෙට් කරන්න එකක් තමයි අපිට මේ ඉන්ස්ටන්ස් කවුන්ට් එක වැඩි කරන්න පුළුවන් ඒ කියන්නේ ඒ කියන්නේ ස්කේලින් කරන්න මේ අපිට මේකේ රිසෝස් අපිට අර VMs වල වගේ ස්කේල් මේ ස්කේල් අප් කරන්න බෑ හරි ඒ කියන්නේ ඒකම අපි VM වල පුළුවන් රිසෝස් ඇඩ් කරන්න same VM එකට එතකොට same තනි VM එක ඒකේ RAM එක දැනට GB 8යි නම් use කරන්නේ අපිට පුළුවන් GB එක RAM එක වැඩි කරන්න 16 32 කොහොම ඇඩ් කරන්න පුළුවන් එහෙම ඔප්ෂන් එකක් මේකේ මේ අපිට කරන්න තියෙන්නේ මේකේ කවුන්ට් එක වැඩි කරන්න ඉන්ස්ටන්ස් කවුන්ට් එක කියන්නේ VMs කියලා ගත්තොත් VMs එකක් වෙනකොට 10ක් 15ක් දානවා එහෙම විදියට අපිට මේකේ පුළුවන් ඇප්ලිකේෂන් ගේට්වේස් වල මේකට හිට් එක කියන්නේ ට්‍රැෆික් එක ලෝඩ් එක වැඩි නම් අපිට පුළුවන් මැක්සිමම් යන්න පුළුවන් 10 ඉන්ස්ටන්ස් එකක් අපිට මිනිමම් 0 කියන්නේ ඇඩිෂනල් ඉන්ස්ටන්ස් ඒ කියන්නේ මෙතන 1 කියලා දෙමු 10ක් වෙනකම් මෙයාගේ ලෝඩ් මේක ඉන්ස්ටන්ස් වැඩිනවා ඒතර ඉන්ස්ටන්ස් වැඩි වෙන එක ඉන්ස්ටන්ස් එකට යන මෙතන ප්‍රයිසිං හදලා ගත්තොත් එහෙම ප්‍රයිසින් එකත් වැඩි වෙනවා හරි එතකොට ගේට් අවස් මෙතන මේක මල්ටිප්ලයි කරන්න ඕන අපි ඉන්ස්ටන්ස් ගානේ හරි එතකොට ඒකත් ඔළුවේ තියාගන්න ඉන්ස්ටන්ස් නැතුව දාන්නත් පුළුවන් නැතුව දැම්මම පොඩි රිස්ක් එකක් තියෙනවා නැතුව දැම්ම අපිට එන්නේ මේ ස්කේලින් ඔප්ෂන් එකක් නෙමෙයි එන්නේ අපිට ෆික්ස් ඉන්ස්ටන්ස් ගානක් තමයි දාන්නේ එතකොට අපිට පුළුවන් තනි එකෙන් යන්න තනි එක සාමාන්‍ය තනි එකයි අපි හිතනවා නම් මේක වැඩි දෙකක් යන එක හොඳයි කියලා දෙකයි. එතකොට අපි මෙතන හදනවා නම් මෙතන මේක හදලා දෙකෙන් වැඩි කරන්න ඕනේ මෙතන එන ගාන. මැනුවලි අපි කියන්නේ normal fixed instance ගානක් කරලා මේ විදිහට දාන්න බෑ. එතකොට අපි දන්නවා මේක හැබැයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ auto scaling නැතුව දැම්මොත් එහෙම අපි සමහරට තනි එකෙන් දුවන්න පුළුවන්කමක් තියෙද්දිත් අපි ගෙවනවා instance දෙකකට. instance එකක් කියන්නේ web application gateway දෙකක් කියන එක. gateways දෙකක්. එයා load balance ඒ දෙක අතර load balance එක Azure වල my backend එකෙන් කරගන්නවා. ඒ කියන්නේ එක load balance එකක් heavy usage එකක් ආවොත් එහෙම ඌ exhaust වෙනවනේ. අනිවාර්යයෙන්ම හිර වෙන්න පටන් ගන්නවානේ. ඒකට. හරි. එයාගේ load balance එක ඒක Azure backend එකෙන් කරගන්න එකක්. එතකොට මේ අරක තමයි මෙතන තියෙන pros and cons. ඒ කියන්නේ අපිට මේ දෙකක් දාන්න පුළුවන් safe side කියලා. හැබැයි අපි දන්නේ නැහැ දෙවෙනි එක යුටිලයිස් වෙනවද නැද්ද කියලා කියන්නේ. අපි හිතමුකෝ නෑ අපිට පුළුවන් මෙහෙම මේකට එන මේකෙන් ගිහලා මොනිටරින් අපිට එනේබල් කරන්න පුළුවන් බලන්න පුළුවන් හැබැයි ඉතින් අපි මේක දැම්මෙන් පස්සේ අපිට ආපහු වෙනස් කරන්න බෑනේ හරි අපිට ඔටෝ ස්කේලින් දැම්මහම ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඔටෝ ස්කේලින් දැම්මහම අපි දෙකක් දැම්මොත් අපිට ලිමිට් එකක් තියෙනවා දෙකකට විතරයි ප්‍රයිස් එක යන්නේ කියලා උඩරිම හැබැයි අපි හිතමු මේ ඔටෝ ස්කේලින් දාලා මේ අපි මෙතනින් දාන 10ක් කියලා දානවා දැම්මම 10ම යුටිලයිස් වුණොත් එහෙනම් 10ට ප්‍රයිස් එක හැබැයි එතකොට අපිට පුළුවන් ඔටෝ ස්කේලින් වුණා 3ක් විතර දාන්න පුළුවන් වුණා හරි මේ හොඳම ඔප්ෂන් එක තමයි ඔටෝ ස්කේලින් යන එක ඊට පස්සේ යාගේ ත්‍රෙෂෝල්ඩ් එකත් එක්ක එයා ඒක ආපහු අඩු වැඩි කරගන්නවා ඔටෝ ස්කේලින් දාන එක හොඳයි ඇත්තටම මොකද ඒතකොට අපිට අර අනවශ්‍ය විදිහට කොස්ට් එකක් යන්නේ නැහැ ගොඩක් තැන්වල ඔටෝ දාන්නේ ගොඩක් තැන්වල හැබැයි ලංකාවේ නම් දාන්නේ මේක දාලා එකයි දාන්නේ මේ පුළුවන් මේක හෙල්ප් මේ කියන්නේ මේක මේ වලින් හොයාගන්න පුළුවන් මේකේ කොච්චරක් ට්‍රැෆික් එක යනවද ඒක හොයාගන්න පුළුවන් ඕන්නොත් මේක මම හිතන්නේ කලයන් පස්සේ ආපුවා මම බලන්නම් මේක අපි දැන් දාලා බලමු අප් කරන්න පුළුවන්ද කියලා. ඉස්සර නම් බෑ දැන් පුළුවන්ද දන්නේ නැහැ බලමු. ඉස්සර ඔප්ෂන් එකක් තිබුණේ නැහැ ඒක මේක ඇඩ් කරන්න. අපි මේක දාලා බලමු පුළුවන්ද කියලා. ඔව් වෙන මේ තව ඉන්ස්ටන්ස් මේ කියන්නේ ස්කේලින් සෙට් කරන්න පුළුවන්ද බැරිද කියලා. මට මතක නැහැ ඉස්සර තිබුණේ නැහැ. දැන් තියෙනවද දන්නේ නැහැ. චෙක් කරලා බලමුද? ඒක අපේ හොඳයි.
බෑ එතකොට මොකද මේ දැන් මේ අපි මේක ඇත්තටම බෑක් එන්ඩ් එක ඇප්ලයන්ස් එක ගන්න සෙට් කරන්නේ. එතකොට ඒක ඔක්කොම චේන්ජ් වෙන්න පුළුවන්. මේක එඩිට් කියලා කියන්නේ මෙහෙම එඩිට් කියන්නේ මේක එනවනේ මේක ප්‍රොපර්ටි වින්ඩෝ එකක් එනවනේ. අපිට සමහර දැම්මල තියෙනවා මෙයාගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. මං හිතන්නේ මේක පුළුවන් වෙන්න ඕනේ මේක අනිවාර්යයෙන්ම. මොකද අනිත් තැන්වල පුළුවන් මේ අනිත් ඔප්ෂන්ස් වලත් තියෙනවා. අනිත් සොලියුෂන්ස් වලත් ස්කේලින් මේක හදන්න පුළුවන්. අපි කරලා බලමු. පුළුවන්ද කියලා බලා ගන්න පුළුවන්ද? හරි මම දැනට මේ එක කියලා දාන්නම්. එතකොට අපිට මේක පුළුවන් වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මෙයාගේ virtual network එකක් ඕනේ කියලා කියනවා. අපි එකක් නැහැ ක්‍රියේට් කරන්න වෙනවා. මම ඩිෆෝල්ට් වලින් මේ එකක් දාන්න. මෙයාගෙත් අර වගේම ප්‍රයිවට් පබ්ලික් IP එක මේ දෙකම යූස් කරන්න පුළුවන්. අපි මෙතන පබ්ලික් IP එකක් අපි ලෝඩ් බැලන්ස් එකේ මේක බෑ ලෝඩ් බැලන්ස් එක දාලා තියෙනවානේ. gateway PIP එක දාමු. මේකෙත් අර වගේම බෑක් එන්ඩ් pool එකක් හදන්න පුළුවන්. pool 1 කියලා දෙනවා. මෙතන පුළුවන් add backend pool without targets. ඒ කියන්නේ pool එක හදලා backend එකේ targets කියලා කියන්නේ virtual machines හරි ඕන එකක්. හරි. එතකොට අපි target කියලා ගත්තොත් එහෙනම් මෙතන targets වගේ අපිට දෙනවා. එකක් අපිට පුළුවන් FQDN එකකින් නැත්නම් IP address එකකින් target එක set කරන්න. ඒ කියන්නේ IP address එක කියලා කියන්නේ අපි හිතමුකෝ දැන් IP address එකක් තියෙනවා අපේ on premise server එක. එතකොට අපිට on premise server එකක් දෙන්න පුළුවන් IP address එක විදියට. FQDN එක කියලා කියන්නේ අපි දැනටමත් අපි ගාව තියෙනවා publish කරන web application එකක්. ඒක සමහර වෙන කොහේ හරි cloud service එක වෙන්න පුළුවන්. අපිට පුළුවන් ඒකේ FQDN එක www. මෙහෙම මේ එක දෙන්න පුළුවන්. හරි. නැත්නම් HTTP එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් virtual machine කියලා ගත්තොත් අනිවාර්යයෙන්ම Azure වල තියෙන virtual machine එකක් මොකක් හරි. දැන් ඉන්නේ නැහැ select කරන්න එකක් නැති හින්දා VM scale set එක මම අරගෙන load balance කරපුවා HA දාපු VM set එකක් ඊට පස්සේ app service එකක්. Azure වලින්ම publish කරලා තියෙන app service එකක්. දාන්න පුළුවන්. හරි. දැන් මම මෙතන දානවා මේ add backend without pools කියලා මේ targets කියලා. මොකද targets නැහැ ඇත්තටම. මේ දැන් මේක අපි හදපු එකේ නැහැනේ. VM එකක් වන්ද මම මේක yes කරනවා. හරි. පස්සේ අපිට add කරන්න පුළුවන්. මම ඒක පෙන්නන්න. backend ඊට පස්සේ configurations වලට ගියා. දැන් අපේ front end type එක අපි හැදුවා. publicly එනවා. ඇවිල්ලා the backend එකත් හරි පිටිපස්සත් හරි pool එකට targets එක add කරන්න විතරයි තියෙන්නේ. දැනට එක pool එකක් තියෙනවා. දැන් හදන්න ඕනේ මේකේ ඉඳන් මේ බෑක් එන්ඩ් එකට යද්දි ඒක කොහොමද මැනේජ් වෙන්නේ කියලා මෙතන rules වලින් හදන්න ඕනේ. හරි. එතන routing rules හදන්න ඕනේ. අපිට මෙතන rules හදනවා නම් අපි එක rule එකක් තියෙනවා R1 කියලා මම හදන්නම්. priority order එකක් දෙන්න පුළුවන්. මොකද්ද මේ rule එකේ priority කියලා. හරි. අපි මම එතන 2000 කියලා තියෙනවා. අර firewall වල වගේ. listener. එයා listen කරගෙන ඉන්න name එක මම L1 කියලා හතන එයාගේ IP address එක front end IP address and protocol මොකෙන්ද එයා listen කරගෙන ඉන්නේ. මම මෙතන HTTP දාන්නේ. හැබැයි මම HTTPS දැම්මොත් එහෙම හරිද? එතකොට 443 වලට select වෙනවා. එතකොට මම අනිවාර්යයෙන්ම certificate එකක් upload කරන්න ඕනේ. අවුද මගේ back end එකේ තියෙන certificate එක අපි application servers තියෙනවනේ. එතකොට applications වල certificates තියෙනවා. ඒක publish කරද්දී එළියට publish කරද්දී certificates තියෙනවා. applications. එතකොට ඒ certificate මෙතනට upload කරන්න ඕනේ. මොකද HTTP දැම්මහම ඒ certificate එක බලලා තමයි එයා traffic එක ඇතුළට ගන්නෙ. එහෙම නැත්නම් දෙන්නේ නැහැ. හරි? දැන් අපි ගාව certificate එක නැත්නම් මම දැනට HTTP දාලා යනවා එතන. එතකොට basic normal pay එක තමයි යවන්නේ. එතකොට මෙන්න මෙතන තියෙනවා මොකද type එක. මම හදලා basic ද multi site ද කියන එක. multi site select කළොත් මම දෙන්න ඕනේ මෙතන අර multi sites වල නම් ටික. domain names ටික. හරි? මම මෙතන දැනට basic කියලා යවනවා. මෙතන පුළුවන් බෑඩ් ගේට්වේ අර මේ forbidden හරි බෑඩ් ගේට්වේ හරි පොඩි මොනවා හරි මොකක් හරි අර එකක් ලියලා මෙතන දාන්න පුළුවන් මේක තියෙන මෙන්න මේකයි සර්විස් වල ඩවුන් කරන ඕම කියලා දාන්න පුළුවන් නේ forbidden කියලා දාන්න පුළුවන් හරි ඒ විදිහට අපිට ඕන කස්ටම් මෙතන දාන්න පුළුවන් මොකක් හරි එකක් වෙබ්සයිට් එක යූසර්ස්ලා යද්දි මේක නෑ මේකට අපිට මැසේජ් එක දාන්න පුළුවන් නිකන් අර ඩිෆෝල්ට් මේක දාන්න නැතුව රීසන් එකක් අපි તો මේන්ටේනන්ස් වලට නවත්තනයි කියලා එතකොට අපිට පුළුවන් දාන්න මේක under maintenance කියලා දානවා සමහර ඒවා දානවනේ ඊට පස්සේ මෙතන මම අපිට පුළුවන් back end target set කරන්න. හරි. back end target set කරද්දී මෙතන තියෙනවා අපිට පුළුවන් මෙතන option දෙකක් තියෙන එකක් back end pool. ඒ කියන්නේ අපි දැන් ඔතන back end pool එකක් අපිට VMs හරි මොනවා හරි තියෙනවා නම් මගේ දැන් තියෙනවා back end pool එක මම back end pool කියන එක select කරනවා. අපි හදුවන එක. එතකොට back end type එක අපිට පුළුවන් redirection කියලා දාන්න පුළුවන්. redirection කියලා කියන්නේ අපි
pool එකට යවන්න එක වෙන කොහෙට හරි යවනවා. මොකක් හරි වෙන තැනකට. හරි? ඒ කියන්නේ කවුරු හරි ලිස්නර් කෙනෙක් ඉන්නවනේ ලිස්නර්ට මෙතන දානවා. නැත්නම් එක්ස්ටර්නල් සයිට් එකට ට්‍රැෆික් එක යවනවා. ටාගට් URL. කොහෙට හරි වෙන කොහෙට ට්‍රැෆික් එක යවන්න පුළුවන්. මෙතනින් අරගෙන. හරි? ඒ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. අපි බෑක් එන්ඩ් පූල් එක කියන්නේ දැන් අපේ එන ට්‍රැෆික් එක කෙලින් බෑක් එන්ඩ් එක මෙන්න මේ සර්වර්ස් වල තමයි යවන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඩ්‍රොප් ඩවුන් කරනවා බෑක් එන්ඩ් සෙටින්ග්ස් නැහැ. මම බෑක් එන්ඩ් සෙටින්ග්ස් ආපහු දාන්න ඕනේ බෑක් එන්ඩ් සෙටින්ග්ස් කියලා මෙතන මම හදනවා. ඒක දාපු ගමන් සර්ටිෆිකේට් එකක් දාන්න වෙනවා. ඒ හින්දා මම මේක දාන්නේ නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා මේ cookie based affinity connections training අර cookie based affinity කියන්නේ අපි අර කතා කරපු අර මේ එක මම කලින් කතා කළේ. මොකද්ද ඒකේ නම මේ session persistence වගේ මේකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ගත්තොත් මෙතන time out එක මෙතන set කරන්න පුළුවන්. සාමාන්‍ය default time out එක 20 seconds තියෙන්නේ. මේක අපිට අඩු වැඩි කරන්න පුළුවන්. සාමාන්‍ය 20 seconds තමයි default එක. ඒක තියෙන එක තිබ්බට ප්‍රශ්නයක් නැහැ. මම මේක add කරනවා. add කළාන් පස්සේ settings ටික හරි. ඊට පස්සේ path based rules අපිට ඕනනම් දාන්න පුළුවන්. add multiple targets to create path based rules කියලා දාන්න පුළුවන්. හරි. multiple rights දාන්න පුළුවන් මෙතන. අර අපි කිව්වා වගේ back end pool එක මෙතන අර මේ image videos ඒ ටික දාන්න පුළුවන්. redirect කරන්න ඕන site එක. හරි. මම මේක දැන් add කරන්න යන්නේ. එක rule එකක් දැම්මා. හරිද? දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා plus තියෙනවා. හරිද? දැන් අපිට front end IBs අපි හිතමුකෝ දැන් අපි මෙතන අපි මේ back end pool එකේ දෙන එක web application එක. corporate web application එක. ඒක අපි publish කරන්න ඕන නම් එක IP එකකින් විතරක්. ඒ traffic එක එක IP එකකින් විතරක් manage කරන්න අපිට මේක මේ විදිහට හදන්න ඕනේ. ඒ කියන්නේ මේකට public IP මෙන්න මේ sorry මේ gateway PIP කියන එක විතරක් අපිට පුළුවන් dedicated නේ use කරන්න මේකේ ගැන traffic එක මෙතනින් බැලුවා මේ පැත්තට දැම්මා. අපිට තව IP එකක් හදන්න පුළුවන් තව IP එකක් තව මොකක් හරි service එකක් තියෙනවනම් ඒ විදිහට අපිට මේ rules වලින් හදන්න පුළුවන්. මෙතනින් එන එක දාන්න ඕනේ කොහෙටද? හරි මේ add කියලා තියෙන මේ එකක් නෙමෙයි මේක ගොඩක් හදන්න පුළුවන් තව. routings ගොඩක් තියෙනවා. routing ඕන තරම් දාන්න පුළුවන්. මේ පෙන්නේ එකක් විතරයි. දැන් ওই ගොඩක් තැන්වල මේව දිගට නිකන් මාගල් වගේ තියෙනවා routing දාපුවා. back end පුළුත් ඒ වගේ. ඒක වෙනමම ඒරියා එකක් ඒරගන්න නිකන් ඔළුව කැක්කම හැදුණා දැක්කම මේක පිස්සු වෙනවා. ඒ කියන්නේ මේක ඇතුළට ගියහම දැන් ඔයගොල්ලෝ දැක්කනේ මේ routing rule මේ ඇතුළට ගියහම කොච්චර දේවල් තියෙනවද කියලා. දැන් මේක ඇතුළට ගියොත් එහෙම මේ සෑහෙන දේවල් ටිකක් තියෙනවා කරන්න. මම මේ දැන් මේ මල්ටිපල් සයිට් එකම අයින් කරලා මේ HTTPS අයින් කරලා හරි සෑහෙන දේවල් නැතුව තමයි මේ ගියේ. එහෙම ගියාමත් ගොඩක් දේවල් තියෙනවා. මේක ඇතුළෙම කරන්න. මෙතනින් මම පාර්ට්ස් දැම්මෙත් නැහැ. ඉතින් ගොඩාක් දේවල් තියෙනවා කරන්න මේ හොඳම දේ මේ ට්‍රයිල් අවුට් කරන්න පුළුවන් හොඳයි. ඉතින් අර මම කියන වගේ මේ දැනටම සබස්ක්‍රිප්ෂන් එක 3-4 දෙනෙක් ඉන්නවනේ මෙතන. ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. ඔෆිස් එකේ හරි පාවිච්චි කරන්න පුළුවන් කියාෆුලි. මේ එහෙම නැත්තම් පුළුවන් නම් ට්‍රයිල් එකක් කරගෙන කරන්න බලන්න. මේ ඒක තමයි හොඳම වැඩේ. බරු මේක ඩිප්ලොයි වෙන්න ඕනේ පොතේ හැටි ඉක්මනට ඩිප්ලොයි වුණොත් හොඳයි. සමහර වෙලාවල් තියෙන මේක සෑහෙන වෙලාවක් යනවා ඩිප්ලොයි වෙන්න. කාට හරි මේක තේරෙච්ච නැති මම දන්න තේරෙච්ච නැති කට්ටිය ඇති හැබැයි දෙපාර තුන්පාර රෙකෝඩින් එක බලන්න උතර තේරෙනවා අන්ඩර්ස්ටෑන්ඩ් මොකද්ද කියන්නේ කියලා. අයිඩියා එකක් ගත්තද කවුරු හරි මේක කියලා දීපු එකෙන් මොකද්ද අයිඩියා එක? තේරෙච්ච නැති දැනක් තියෙනවද ඔකේ? මොකද්ද කියන්නේ underline API that might be helpful at least මේක permission මගේ මේකේ permission case එකක් තියෙනවා මේ කලිනුත් ආවා මේක මේ subscription එකේ මේක තේරෙච්ච නැති කවුරු හරි ඉන්නවද කියපු දේ අයිඩියා ගන්න නැති කවුරු හරි තුන්වෙනි එක sorry පළවෙනි එක පළවෙනි application gate එක තමයි හැදුවේ ඔව් මේක අපි ඇත්තටම මේ දැන් ඔයගලන්ට ඇත්තටම මේ 104 level එකේදී අපිට කරන්න තියෙන්නේ application gateway and load balancer විතරයි හරිද මෙන්න මේ දෙක
මේකයි මේකයි. මේක මෙතෙන්දි කරන්නේ නැහැ මේ දෙකම. හරි. ඒකත් ලෝඩ් බැලන්ස් එක ලොකු ප්‍රශ්නයක් නෑ. මේක පොඩ්ඩක් කොම්ප්ලිකේටඩ්. දැන් දැක්කනේ මේක කරද්දි. දැන් මේක තමයි මේ අන්තිමට කරපු කෑල්ල. මේක කළෙත් නැහැ. මේක කරන්නේ නැතුව මේ තුනම අපි ඊළඟ කෑලි වලදී කරනවා. එතකොට දැන් මේ එතකොට මට අමුතුවෙන් මේ ටික ආපහු කවර් කරන්න දෙයක් නැහැ. තිබුණා. මම දැක්ක කොහරි තියෙනවා. ඉන්න පොඩ්ඩක්. ඉන්න පොඩ්ඩක් බලන්න. දැන් මේක සේව් කරලා නැතුව දිනු හදපු. ඉන්න බලන්න. අපි පොඩ්ඩක් අලුතෙන් යන් හදන්න බලන්න. මම නිකන් එහෙම්මෙන් මේවා දීගෙන යන්නම් V2 yes no pool එක දාන්නේ නැහැ. ටූ කියන එක අතර තිබුණේ නැහැ නේ. මම දැක්කම කොහරි තිබුණා මේක. ටූ කියන එකක්. නෑ නේ ටූ කියන එකක් තිබුණේ නැහැ. එහෙනම් මම දැක්කේ මම තිබුණා වගේ සමහරට TLS එක කරන්නද මම හිතන්නේ නැත්තේ. S TCP and TLS තියෙන්නේ. ඉන්න බලන්න. නෑ ටූ කියන එකක් තිබිලා නෑ තමයි. මම මේක චෙක් කරලා කියන්න මොකක්ද සීන් එක කියලා එමුණද. ඒ ටූ යූස් කරන්නේ නැත්තේ මේකේදී ටූ කියන්නේ මොකක්ද කියන එක. නෑ නේ ටූ කියන එකක් නෑ. ලෝඩ් බැලන්ස් එකේ බලමු. ලෝඩ් බැලන්ස් එක තියෙන දෙයක් නෑනේ. ලෝඩ් බැලන්ස් එක මේ TCP and UDP විතරනේ. අරක ඒක යුනිවර්සල් නේ. මේ කියන්නේ යුනිවර්සල් කියන්නේ TCP මේ HTTP එකත් ඇතුළත්නේ. ඒකේ අවුට්බවුන්ඩ් රූල් එකක් නෑ. මම ඒක චෙක් කරලා කියන්න දුෂාන්ත. හරි. මේ ID එක ගත්තා නේද? ඔක හදන විදිය කොහොමද කියලා. හරි. මේ මට දැන් තව ප්‍රශ්නයක් තියෙනවා. මට මේ මගේ පර්මිෂන් කේස් එකක් තියෙනවා. මගේ සබ්ස්ක්‍රිප්ෂන් එක හදා ගන්නත් වෙනවා. මට දැන් රිසෝස් හදන්න වෙන්නේ නැහැ. මේ උදාර තේජානි නිමේෂ් මං හිතනවා ID එක ගැන මං හිතන්නේ මං ඇක්සෙප්ට් කියන්නේ බලාපොරොත්තු වෙන්නේ 100%ක් මේක තේරුම් ගන්න ඕනේ කියලා මේ වෙලාවේ. හැබැයි ID එකක් ගත්තනේ මොකද අපි මේක ආපහු මෙතන කතා කරනවා කොහොමද? ඊළඟ මේ විදිහකදී. මේකේ මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ කියන එක. හරි. මේ එහෙම තේරුම් ගත්ත නැති මොකද්ද කියලා මේ අපි මේක ආපහු කතා කරනවා කොහොමත් ඊළඟ දෙකේදී කතා කරනවා කොහොමත් ඉන්න ඇඩ්වාන්ස්. උදාහරණ දැන් ප්‍රශ්නයක් නැහැ මේ ඔෆිස් එකේ තියෙනවනේ නේ උදාර ජයවර්ධනට තේජාන්ට පුළුවන්. අය
මේ බලන් try එකක් දෙනවා හදාගන්න මොකක් හරි. එතකොට මේ ටික trial කරන්න පුළුවන් නේ. මේ මමත් මර මගේ මේව එක හරහා රික්වෙස්ට් කළා Azure passes ටිකක් තාම මේ respond කළේ නැහැ මොනවාක්වත් passes ටිකක් ගන්න පුළුවන්ද කියලා. එකක් විතරක් දෙන්න පුළුවන් කියලා දෙන එකක් විතරක් දීලා හරියන්නේ නැහැ නේ. මේ ඒගොල්ලෝ ඒ Azure pass system එක නවත්තලා temporarily. මේ නැත්තම් MCT වලට සාමාන්‍ය Azure pass ගන්න පුළුවන් class එකේ student වලට. ඒගොල්ලෝ labs දෙන හින්දා දැන් ගොඩක් වෙලාට අර pay කරන්න මේ ඒක නවත්තනවා. try කරමු. ගන්න පුළුවන් නම් හොඳයි. මේ හරිනම් අදට මං ක්ලාස් එක නවත්තන්න. මේ අපි ආවෝ දැන් කන්ට්‍රෝල් මම පට්ට බිසි වුණා මේක ඇවුනේ ආයි ඉර වුණා හොඳටම දැන් අද දැන් මේක ඉරච් එකක් මට දැන් ප්‍රොපෝසල් දෙකක් තියෙනවා ගහන්න පොය දවස් කොහොමවත් යන්න වෙන්නෙත් නැහැ. ගෙදරම තමයි. මේ ඒක හින්දා අපි කරගෙන යමු කොහොම හරි කරලා මේක. මේ අනිත් දවසේ ක්ලාස් එක එක්කෙනෙක් හිටියා මම කරලා මේ රෙකෝඩින් එක දාන්නම්. එහෙම වුණාමත් ඕක ඇදුණා දැන් ගිය පාරත් ඒ වගේ. දෙන්නෙක් විතර ලොකුණ මං කළේ නැහැ. අනිත් දවසේ කරලා රෙකෝඩින් එක දාන්න. එතකොට මේ මොකක් අපිට කන්ටිනියු කරන්න පුළුවන් ක්ලාස් එක. හරිනම් අදට නැතම් මේ එක තමයි. මොකද හැමෝටම දැන් කියන්නේ කට්ටිය වැඩිනේ. මේ 100ක් හැමෝටම සමහර දවස්වල එන්න බෑ. ඒ කියන්නේ සති දවස් 7ම ගත්තත්. ඒකින්ද ඒක පැට්‍රිකල් නැතිද මම ඒ විදිහට කරන්න ප්ලෑන් කළත් ඒක දැන් අද ගත්තෙත් ඒක අද ඇත්තටම අඩුම තරමින් දෙන්නෙක් හරි ආවොත් කරන්නලා අනිත් එක රෙකෝඩින් එක බලන්න පුළුවන් හැමෝටම. මේ හරි ගයිස් එහෙනම් මේ අපි මේ අපෝ කරමු මේ මම try කරලා හෙට ගහද්ද හෙට බදාදනේ හෙට සමහරට මේබි පුළුවන් වෙන්න පුළුවන් මම බලලා කියන්නම් try කරමු පොඩි වෙලාවක් හරි කරලා මේක බ්‍රහස්පතින්දා හෙට අද බදාදනේ රයිට් බ්‍රහස්පතින්දා හෙට තව ක්ලාස් එකක් කරනවා ඒක හෙට ඉවර වෙන දවස මේබි හෙට පුළුවන් වෙයි හෙට පුළුවන් වෙයි මම ඒක මේ ඒ වෙලාවටම කරන්න try කරන්නම් ඒක හෙට ෆයිනල් ඩේ එකේ ක්ලාස් එක ඒක මේ ඒගොල්ලන්ට ෆයිනල් පොඩි එක්සෑම් එකක් තියෙන එක්සෑම් එක දීලා මට ඒ වෙලාවෙම එක ඕගොල්ලන්ට කරන්න පුළුවන් වෙයි. හැබැයි එතකොට කොහොමත් රෑ 8:00 වගේ තමයි ඈ. ඒ වගේ වෙලාවට පුළුවන් මේ කියලා හිතනවා. මේ try කරමු. හරි එහෙනම්. thank you එහෙනම්. bye bye. සිල් ගන්න යන්න පොයට. okay.